அமுகமாக கதா கிடையாது. ஆண்டத்தையும் தேவர்களுக்கும் அமுகம் ஆறி இருக்கிறான். मैं एंडे इतने माँ बाप हम बैंड को मना कर चुप ब्या करना कोई दिन नहीं गा मैं ही कोई कोई मैं कोलंबो यूनिवर्सिटी के हाँ इधर अंदर मैं हादी सी रह को मैं कोई दी हाँ हाँ मावा हम बैंड मावा हाँ हाँ कर सब्जेक्ट डेटाबेस आपके मनवा तेरुने क्या मुका देख के तेरुने के देख के क्या नहीं कह මේකිනුත් තෙලියට ගියේ කියන්නේ මේ අපි ඉන්න ශරීරෙම ඔව් එළියට ගියා වගේ දැනුණා අම්මා දෙහුව දේශනා ඒක තේරුණා කියලා මම පළවෙනි දේශනාව දාලා තින්නේ මිට අවුරුදු 4කට කලින් සම්මතය තුල එහෙම නම නම් මත වෙන හැඳුනන ආ ගොඩක් දේශනාව ඇහුවා තනින් තනින් ඔය කියන්නේ අහන දේශනාව සම්පූර්ණ අහනවා විශේෂ දෙයක් නෙමෙයි මට ආවදුරු මෙතන මම ගහන්න ඕන කියලා හිතුණා මම ආවා බැඳලා गर्लफ्रेंड कहीं किन्ना वैसे की है मुका दे देने तीन जीवित है क्या जीवित है क्या नहीं तन्ना और ने अभी मैं तेरे इन्ना नमूत मर तेरे ने अभी मैं तेरे टावे की नहीं ओ
ඒකල්ල තේරෙන්නේ නැහැ. ඒක එතන අපි මෙතනට ඇයි ආපු හේතුවක් තියෙනවද කියන එක මට දැනෙන්නේ. හේතුවක් නිසා ආවනේ. මොකක්ද හේතුවක් ඇති කියන එක මම දන්නවා. ස්වභාව ධර්මයේ හේතුඵල ධර්මයක් වෙන්නේ නැති කියන එක මම දන්නවා. නමුත් ඇයි අපිට දැන් මම අවුරුදු 22යි නේ. ඔව්. සම්මතෙන් අවුරුදු 22යි. ඇයි මෙච්චර වේල පහ අපිට මේක තේරුනේ මොකක් හරි ස්වභාව ධර්මයෙන් අපෙන් මොකක් හරි දෙයක් ඕනද අපෙන් ගන්න වැඩක් තියෙනවද අපි වෙනම කරන්න ඕන දෙයක් තියෙනවද කියන එක අපි මට දැනගන්න ඕනේ. විශේෂ මොන හරි දෙයක් බලාපොරොත්තු වෙනවද අපි? එහෙම. ඔය තියෙනනේ මැසේජ් එක ඉෂු කරන්න තියෙන ඔකටේ හරහානේ. මොකද්ද කිව්වේ? ඊය මෙහෙම දෙයක් තියෙනවා. හා. මම පැහැදිලි කරන්න ගියා මේක. ප්‍රතික්ෂේපුණාද? මට දැනෙච්ච දේ. ප්‍රතික්ෂේපුණාද? මට කියන්න දුන්නේ නැහැ. දුන්නේ නැහැ කිව්වේ? ඒ කියන්නේ කියන්න මම පටන් අරගෙන ටික වෙලාවක් ඇදී බොක් බොක් ගාලා ඉතින් එතනම නවතිනවා. ප්‍රතික්ෂේප වෙනවා. ප්‍රතික්ෂේප වෙනවා. හ්ම්. විනිට ඉතින් මම හිතා ගන්නවා ඉතින් සුදුසු නැතුව ඇති කියලා ඒ කෙනා අහන්නේ. හ්ම්. විතර මම හිමම මමත් වෙන කතා වෙන පැත්තකට අරගෙන එහෙම නවත්තන. ගර්ල්ෆ්‍රෙන්ඩ් එක කිව්වේ නැද්ද? කියන්න ගියා. කිව්වා නැත්තේ නැහැ. ඒ මම දන්නවනේ ඒ කියන්නේ දුගාන කාස්ට් එක ගල කොහමද මට. වයස කීයද යාර? දැන් මගේ වයස. අවුරුදු කීයක් කාස්ට් එක? දැන් 6ක්. 6ක්. 6ක් අත. ඔව 6කට කිට්ටු. මොකද කියන්නේ? දේවලුත් හේතු වෙන්නේ නැති කියලා හිතනවා මම මෙතනට එන්නේ. ඇයි? දැන් බැඳීම් කියන එක දුකක් කියන එක අපි කොහොමත්ම දන්නවනේ. ඒක මට තේරිච්ච දෙයක්. බැඳීම් කියන එක දුකක් කියලා දන්න එකක් නේ තියෙන්නේ. ඇත්තට මේක දුකක්ද? ඇත්තටම දුකක් නේ හැමෝටම. ඇයි එහෙම කියන්නේ? එහෙම තමයි ඉතින් ඒක කියන්න තේරෙන්නේ නැහැ. කොයි විදිහටද දුකක්ම තමයි අපිට ෆිටින් කොහොම හරිම බලපෑමක් තියෙනවා අපිට මොකක් හරි අපි හිතට එකඟව කරගත් දෙයක් එතනටත් බලපෑමක් තියෙනවා අපි නිදහසේ ඉන්නකොටත් එතනටත් බලපෑමක් කොයි වෙලෙත් අපිට මොකක් හරි දෙයක් බලපෑමක් බලපෑමක් කියන අඳුරේ අපිට කතා කරන කොයි වෙලෙත් කතා කරනවා හොයලා බලනවා ඒක හරි ඒක මම දන්නවා ඒක එහෙම වෙන්න ඕන ඉතින් එතන බැඳීමක් තියෙන නිසා හා නමුත් ඒක අපිට වදයක් කියන එක ඒ වගේ දෙයක් දැනෙනවා ඇයි වදයක් කියන්නේ ඒක නම් දන්නේ නැහැ හඳුරන ඒක අර පොඩි කාලේ ඉඳලම තනියෙන් ඉන්න කැමතිද තනියෙන් ඉන්න තමයි කැමති එහෙනම් FA එකක් පටන් ගත්තේ ඒකත් නිකම්ම වෙච්ච දෙයක් වගේ තමයි හඳුරන්නේ ඒ කියන්නේ මම පස්සෙන් ගිහිල්ලා එහෙම වෙච්ච දෙයක් නෙමෙයි හා يعني යාළුවෝගේ කතා කරා සතියක ඉඳලා ඒතකොට කොළහසිරගෙන වයස 16 17 ඒතකොට වැඩි අත්දැකීමක් නෑ දැනුමක් නෑ ඉතින් ආ කියලා එහෙම ඉඳියා ටික කාලයක් අවුරුද්දක් දෙකක් වගේ ඉන්න ඇති අපි ඊට පස්සේ මම කියලා මට මේක නවත්තන්න ඕන කියලා ෆස්ට් ලව් එක ෆස්ට් කියන්නේ මම ඉතින් ආදරය කරා වෙන කෙනෙක්ට නැත්තේ නෑ හ්ම් ඒක එම්ම කැල්ල ගියා මොකක් කරේද හ්ම් ඊට පස්සේ මේක මම අර පියෝ ලව් එකක් වගේ එහෙම පටන් ගත්ත දෙයක් නෙමෙයි හ්ම් ආතල්ලයකට වගේ ඔව් එහෙම තමයි මම පටන් ගත්තේ දැන් සීරියස්ද දැන් සීරියස් කියන්නේ ඒක සීරියස් වෙන්නේ එයාම තමයි හේතුව ඒ සීරියස් වෙන්නත් හේතුව ඒ පැත්තෙන් හේතුව කියන්නේ මොකද්ද හේතුව මම කොහොම හරි දැන් අර ආදල් එකට වගේ පටන් ගත්ත නම් ඒක අර අපිට ආදල් එක නම් ඉතින් ඒක නැවතෙන පාටකුත් තියෙනවනේ ඔව් ඒ වගේ අවුරුද්දෙන් කහමාරෙන් වගේ කොහොම හරි මට තමයි හිතිලා මේක හරියන්නේ නැහැ මේ මගුල හරියන්නේ නැහැ කියලා හිතිලා නවත්තන්න කියලා මම ෆෝන් ඔක්කොම නම්බර් බ්ලොක් කරලා ඔක්කොම නවත්තලා
ඉන්දියා ටික කාලයක් හා ඉන්දියා මම මාස 7ක් 8ක්ම ඉන්දියා කතා කරන්නේ නැතුව කතා කරන්නේ නැහැ කියලා හිතාගෙන කතා කරන්නේ නැතුව ඉන්දියා ඉතින් කොහොම හරි කතා කරනවා අද ඒ කියන්නේ කෝල් ගන්නවා වෙන නම්බර් වලින් කෝල් ගන්නවා මැසේජ් දානවා කොහොම කොහොම හරි ඊට පස්සේ අන්න එයාගේ තාත්තා නැති වුණා ඊට පස්සේ අර හේතු ඔක්කොම හේතු වෙලා යා පරාර්ථකාමි සිතුවිල්ලකටම ඒක මම නැව ආයි පටන් ගත්තා වගේ කියන එක මම කියන්නේ ඉබේ මේක යා වෙනුවෙන් කරනවා කියන එක ඔව් අර අපිට පව් කියලා දැනෙන හැඟීමක් තියෙන්නේ ඔව් අනුකම්පා අනුකම්පාවෙන් වගේ කියන්නේ එහෙම කියන්න හොඳ නැහැ ඒ වුණාට එහෙම තමයි ඇත්තටම දැනුනාට එහෙම දැනෙලා ඉතින් ඒ ඔයා වෙනුවෙන් මම ඉන්නවා කියන එක මොනිසා මම පටන් ගත්ත කිව්වෙ මට තේරෙනවා එහෙම තමයි ඉතින් ඒක තාම ඉතින් තියෙනවා ප්‍රශ්න දිනවා ඉතින් හැමදාම නෙමෙයි ප්‍රශ්න දිනන නැත්තේ නේද ප්‍රශ්න කියන්නේ තේරුම් ගැනීම ඇතුලේ ප්‍රශ්නද ඔව් එතන තමයි ප්‍රශ්න තියෙන්නේ වෙන මොකුත් ප්‍රශ්න නෙමෙයි මට තේරෙනවා මොකද්ද කියන එක ගැලවෙන්නේ නැද්ද එයාට පැහැදිලි කරාම එයා තේරුම් ගන්නවා හා නමුත් ඉතින් අපි ඒගොල්ලෝ කරන දේවල් එක්ක අපිටත් කේන් තියනවා නිසනික කේන් තියෙනවා අපිටත් ගොඩක් දේවල් නැති වෙනවා එහෙම නෙවුනහම ඒ ප්‍රශ්නේ තියෙනවා නැත්තේ නෑ එනෝඩ ආයි ටික වෙලාවකින් ඒව තේරුම් ගරේන ආයි හුණින් කතා කරලා සේෆ් වෙනවා සේෆ් වෙලා ඉන්නවා ඒ තුල ආස්වාදයක් තියෙනවද ආස්වාදයක් කියන්නේ හඳුරන්නේ මම කෙලින්ම කතා කරුත් ඉතින් අපි පරාර්ථකාමී සිතුවිල්ලකටම තමයි මේක මම පටන් ගත්තේ ආයි නැවත පටන් ගැනීමක් උනේ ඔව් ඊට පස්සේ ඉතින් අපි ලෞකික පැත්තට පොඩ්ඩක් බරයි දන්නව එළියේ මොකද්ද කියන එක දැනගෙන ඉන්න ඔය මට සංගොන්න ආශ්‍රාදයක් නෑ සෙක්ස් කරනවා ඔව් එහෙම හම්බ වෙනවා ඒ තුල ආස්වාදයක් තියෙනවා ද ආදීන නේද ආස්වාදයක් ලැබුණට එවෙලෙම ඒක අපිට ආදීනව තේරෙනව නෑ මොකද හා ආදීනේ තියෙනවා තමයි කියන්නේ දැන් නම් එහෙම බිස්කට් නෑ හැමදේම කොන දේමත් දැනීමෙන් තමයි හැමදේම වෙන්නේ දැනීම කියලා අදහස් කරේ දැනීමෙන් කියන හඳුනන දැන් අපි ඒ කතා බහ කරා හා අපිට දැන් මම එයා තේරුම් නොගත්තත් මට තේරෙනවනේ මම කතා කරන්නේ මොනවද කියන එක ඔව් ඉතින් මට මගේ හැඟීම් තියෙනවා නම් ඒ දේවල් මම කිලින්ම කියනවා එයා ඒක දන්නවා ඔව් ඒ දේවල් එක්ක කොහොම කරත් මොන දේ අපි බලාපොරොත්තු වුණත් ලැබෙන්නේ නැහැ කියන එක තේරිලා තියෙනවා ඔව් අපිට මොන දේ ලැබෙන්නේ නැහැ කවදාවත් වෙන දේ කවදාවත් ලැබෙන්නේ නැහැ කියන එක දන්නවා හොයන දේ කිව්වේ මොකද්ද හොයන්නේ මොන හරි ආශාවදේ බලාපොරොත්තු වෙනවා ඒ බලාපොරොත්තු වෙන දේ අපිට ලැබෙන්නේ නැහැ කියන එක තමයි ඒකත් එක්ක එපා වීමක් නැද්ද එපා වීමක්ම තමයි හැම තැනකම එතකොට දැන් ඒක මේන්ටේන් කරන් යන්න හේතු හදාගන්න මොනවාද කියලා එෆ්ආයි එක ඒ මගේ හැඟීම් වෙනවා නම් ඒ වෙලෙට මම මේ දේවල් කියනවා මට මොන හරි ඕන දෙයක් තියෙනවා නම් මම ඒ දෙයක් කියනවා ඒ කියන්නේ අවස්ථාවට අනුව භාවිතා කිරීමද දේ අවස්ථාවට අනුව භාවිතා කිරීම කොහෙත්ම නැහැ හා එයා දැන් අවුරුදු 6ක් නේ ඔව් මම ඒ කියන්නේ මම ඕපන් ෆුල් ඕපන් හා කතා බහ කරන්නේ උපරිම විවෘතව එතකොට මට ඕන දෙයක් ඕන වෙලාව කියන්න පුළුවන් එයා ඒකත් දන්නවා මට ඕන වෙලාව කියලා කතා කරලා නමුත් මම දන්නවා මම දැන් අපි මොනවා හරි බලාපොරොත්තු වෙනවා නම් ඒ දේ ලැබෙන්නේ නැහැ. ඒ වෙලේ ඊට පස්සේ මම ටික වෙලාවක් ගිහිල්ලා මම හිත වෙන පැත්තකට දාගෙන ඒ ටයිම් එක මම මැනේජ් කරලා ආයෙ මම පස්සේ අර මේ බැඳීම පවත්වාගෙන යන්න මම ඒක පරාර්ථකාමී සිතුවිල්ලකින් මම පටන් ගත්තානේ. සෝ මම මෙහෙම ප්‍රශ්නයක් අහුවා. සුවන් වින්ද නේද සංවාසයේදීමද ආස්වාදයේ වැඩිපුර තියෙන කියලා අහුවා. ආ මුදුරන්ගේ දේශනා අරගෙන ඒ
එතනත් අහු වුණා පොයින්ට් එක. ඊට කලින් මට දැනෙලා තිබ්බේ. නමුත් ඒක අර උදාහරණයකට ගත්තේ එතන. එතකොට මේ ආදීනේ තියෙන්නේ වැඩිපුරම ඔය දෙකෙන් පැහැදිලි කරන්න ඕනේ පොඩ්ඩක්. නෑ ඔය දෙකෙන් ආදීනේ තියෙන්නේ මේ පැත්තේ වැඩිපුරම. ආදීනේ කියන්නේ මේ විඩාව වෙහෙස කර බව. ඔව්. ඒ කියන්නේ අපි දැන් මොන හරි දේ බලාපොරොත්තු වෙනකොට ඒක අපිට ලැබෙන්නේ නැතුව ගියාම එතන තියෙනවා. නෑ නෑ මං ඉස්සලා කිව්ව දෙකෙන් ආදීනේ තියෙන්නේ මොකේද කියලා ඇවි. සුවංගෙන්ද නේද සංවාසයේද? සංවාසයේ ආදීනේ වැඩි. සුවංගෙන්ද නේද අපිට වෙහෙසක් නෑ එකෙන් එවලටි ඉවර කරා අපි එතන නිදහස් වුණානේ. ආ. ඒකයි වෙලෙන සිතුවිල්ලකට ඒක ඉවර කරගත්තා. ආ. සාක්ෂියට විරුද්ධයි එතකොට ඒ දෙක මත නේද මේක ඩිපෙන්ඩ් වෙන්නේ රිලේෂන්ෂිප් එක කියන එක. රිලේෂන්ෂිප් එක කියන එක නම් ගොඩක්ම ඩිපෙන්ඩ් වෙන්නේ ඒ අපිට වුණාට වඩා අනිත් කෙනා ගිහුණා මතනේ. ඒක නම් මට දැනෙන විදිහට මට නම් ගොඩක්ම මේ බැඳීම් කියන දේ මට දැනෙන්නේ. ඒ කියන්නේ තව කෙනෙක් ගිහුණාකට වෙන දේ අපි මට නම් රිලේෂන්ෂිප් කියන එක මට දැනෙන්නේ දන්නේ නැහැ මම මොකද්ද කියලා. ඒක අවුරුදු මම පොඩි වයසේදී මට මෙච්චර දෙයක් දැනන්නේ කොහොමද කියලා මම දන්නේ නැහැ. හ්ම්. ඒක මම දන්නවා එතන සැනසීමක් නැහැ. මොකක්ද එතකොට හොයන්නේ අපි? එහෙම හෙව්වොත් මං සාතිකයේ තියෙන බුද්ධාගම කියලා. ඔව්. ඒකත් එක්ක මම බැලුවා දැන් මේ අපේ ආගම බුද්ධාගම නම් මේක ඇතුලේ මොකක් හරි දෙයක් ඇතිනේ කියන එකෙන් ඉස්සරහට ආව පොඩි කාලේ ඉඳන්. හ්ම්. වැඩිමත් තිබ්බට එතන අපේ දෝපියෝ දැකපු දේවල් පොඩි කාලේ ඉඳලා ඉතින් වැඩිමත් තිබ්බ බුද්ධාගමත් එක්ක පන්සල් ආව ගියා. ඒ ඔක්කොම කාලයක් යද්දි ටික ටික අඩු වුණා. හ්ම්. ඊට පස්සේ මම දැනුවත්තර විහිඳාගෙන ප්‍රශ්නත් එක්කනේ මේ හැමදේම ඔළුව මේ විකාර වෙන්නේ. ඔව්. ප්‍රශ්න වැඩි වෙලා වැඩි වෙලා වැඩි වෙලා ඊට පස්සේනේ අපි නිවීම හොයන්නේ. ඔව්. ප්‍රශ්න වැඩි වෙන තරමට තමයි අපි නිවීම හොයන වේගය වැඩි වෙන්නේ. හ්ම්. ඊට පස්සේ හෙව්වා මට මේකෙන්වත් නිදහසක් තියේද මොකද්ද මේක
මේ ප්‍රශ්න ඉවරයක් නෑ එක පිට එක දැන් එකකින්වත් අපිට ලැබීමක් නෑ නේ ආවද ඔව් මොන දේ වුණා ප්‍රශ්න කිව්වේ මේ මොන ප්‍රශ්න කියන්නේ රිලේෂන්ෂිප් එකත් විදිහට ඉන්න ප්‍රශ්න ඒක ඇතුළේ ප්‍රශ්න තිබ්බා අවුරුදු 6ක් යන ප්‍රශ්න අනිවාර්යෙන් තියෙනවා නේද ඔව් ඊට පස්සේ දෙමව්පියෝ අම්මා තාත්තා ඉන්නවා තාත්තා ගේ අම්මගේ ප්‍රශ්න තිබ්බා ඒ දේවල් පේනවා ඒක ඒ දේවල් ප්‍රශ්න ඊට පස්සේ අම්මා තාත්තා මම දෙන්නම දාලා ගියා රට वाह इतर दिन ने खान बोले ही बोल ये देवल वाली परिम करा नहीं इतने एक एंग ही भी मुकाबले एक एंग थे हुए अभी विंदने अन्य हुए अन्य ඒක ලැබෙන්නේ අර ප්‍රශ්න වලින් නිදහස් වීමේ නිදහස් වීම ප්‍රශ්න තියෙනවා ඊට පස්සේ අවසර යාළුවොත් එක්ක සෙට් වෙනවා ඊට පස්සේ මේකෙන් මොකක්ද දන්නේ ආයි පාන්දර හැරෙන්නේ එච්චරයි ඒකෙන් කිසිම සැනසීමක් නැහැ දෙපහුවද ආයි හොයනවා දවස ගානම හොය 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 ඒක පුරුද්දක් වෙනවා ඒක පුරුද්දක් වෙනවා අදටත් ඒක පුරුද්දක් විදිහට මොනවද පාවිච්චි කරන්නේ සිගරට් බොනවා මාත් බොනවනේ මෙච්චර ඇදගෙන ගියාට මොනවා ගිහින් තකේ තියනවා ආතල් එක ආතල් එකක් කියන්නේ ඉතින් අපි ඔය ඩිලේ එකක් තමයි අර හඳුරු කියනවා වගේ ඩිලේ එකක් විතර ඒක තේරෙන දැන් අර මෙතනට ආවට පස්සේ අපිට ඒක තේරෙන්න කොහොම කරත් මෙතන මේක ගත්තාම අපිට මේ මේ ඉන්න මොහොතක තියෙන දේ කියන එක තේරුම් ගන්න අපිට කිසිම දෙයක් ගැන හිතන්න බෑ වෙන වෙන ඒවා හිතන්න මයින්ඩ් එක ෆෝකස් එකකට ගන්න බෑ මේ කියන්නේ ඒක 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 පාවිච්චි කරාට ඒක දැන් තේරුමක් තේරුමක් නැහැ කියන්නේ. පාම වෙලා තියෙන්නේ. ආත්මවාදයක් නැහැ. අර අර පුරුද්දට දැන් අපි දැන් ඒකත් එක්ක අපිට හම්බෙන යාළුවෝ ඒ යාළුවෝනේ. ඔව් ඒ ඒ සමානයෝ. අපි දෙයක් කරනකොට ඒ සමානම මිනිස්සුනේ අපිට හම්බෙන්නේ. ඒවත් තේරෙනවා. ඉතින් ඒ අපි දෙය හොඳ දෙයක් කරනවා නම් හොඳ පැත්තටමයි මිනිස්සු හම්බෙන්නේ. නරක දෙයක් කරනවා නම් ඒ පැත්තටමයි කියන එකත් ඒකත් දැනෙනවා. ඔව්. ඉතින් අර යාළුවත් එක්ක ඉඳන් හම්බුනහම මට බෑ මං යනවා කියලා යන්න බෑනේ හම්බුනේ. ඒ අර අවස්ථාව හැටියට ඒ දේ කරනව නැත්තේ නෑ. සමහර අර තනියම නිකම්ම ඉන්න අපිට වැඩක්ම නැහැ කියලා අර පැත්ත වෙලා ඉන්න නිකන් ආසාවක් ආව. මට ඕන දේ මං කරලා මම මගේ පාඩුවේ අර තනියෙන් ඒක තනියෙන් තමයි. ඔව්. තනියමම ඉන්නවා. ඒක මට ප්‍රශ්න නෑ මට අර ඩිලේ එක පේනවා. එනවා යනවා පේනවා. මම ගන්නවා ඒ කියන්නේ මම ඇතුලෙන් මම වින්දනයක් මම මගේ ආතල් එක මම ගන්නවා. ඔව්. ඒක අර මම පාඩුවේ මම නිදාගෙන ඒක මගේ ඒ රූටින් එකේ විදිහට මම කරගෙන යනවා. ඒක අර එපා වීමක් තමයි තියෙන්නේ කොහොම කරත් වැඩක් කරනක මම අපි වෙනම දෙයක් ගත්තොත් එහෙම කරන වැඩේ කරන්න බෑ කියන එක දන්නවා. ඒ කියන්නේ සාමාන්‍ය දෛනික ජීවිතයට බලපෑමක් කරනවා ඒක. බලපෑමක් අනිවාර්යයි. ඊට වැඩිය නිකන් ප්‍රകൃතිය හොඳයි වගේ දැනෙන්නේ නැද්ද? ප්‍රകൃතිය හොඳයි කියන එක ඒක නමුත් අර පුරුද්ද නිසා කරනවා. පුරුද්ද නිසා ඉඳහිට ඒක දැන් ඉඳහිට කරාම හිතනවා කරේ මොකද කියලා වගේ. මේ මොන මොගුලද්ද කරගත්තේ නිකන් ඉඳියනම් ඊට වඩා හොඳයි කියන එක තේරෙනවා. ඒ කලින් තුමුන් නෑ දැන් දැනෙනවා. දැන් දැන්. කලින් ගැව ගහන්න කලින් හොඳයි. ගහන්න කලින් ගහනකම් නිවනක් නෑ. ගැවුවට පස්සේ හොඳයි. දැන් එහෙම නෙවෙයි. ගහන්න කලින් දැන් ගහන්න කලිනුත් තේරෙනවා හරි හරි දැන් ඉතින් පැය ගානක් මේකට වෙන් කරලා තියන්න ඕනේ කියන එක ගැවුරුපස්සේ ගැවුවේ මොකද කියලා හිතනවා ගැවුවේ මොකද කියලා තේරෙනවා අර පැය ගාන අපිට අර ඒ අර මොහොතේ අපිට වෙනස් කරගන්න බැරි ගැවුරුපස්සේ ඒක බස්ස ගන්න කොහොමද කියලා හිතෙනවා ඕ මේක බහිනකම් ඉන්නේ බහිනකම් බලාගෙන ඉන්න මොකද මේ මේ කැරික් කැරික් ඉන්නවා ඒක අර අර අපි මේ තැනට එනකොට නිකන්ම ඒක අඩු වෙනවා කියන එක තේරෙනවා. ඔව්. નિરાයාසයෙන් අඩු වෙනවා. નિરાයාසයෙන් අපි හිතනවා නම් මේක අඩු වෙනවා කියන එකට අඩු වෙලා අපිට ඕන තැනට එනවා. ඊට පස්සේ ඒක භාවිතා කිරීම තේරු මේ එපා වීමක් ආදීනමයක් වෙනවා. දැන් නිකන් ඉන්නේ කොහොමද කියලා හිතනවා. ඒක දන්න.
වෙන මොකුත් පාවිච්චි කරලා නැද්ද? නෑ. ඒ විතරයි. කුඩු ගහලා නෑ. ඔය හැම එකෙම එකම තමයි තියෙන්නේ. එකම දෙන්නේ නෑ. හ්ම්. මාත්‍රාව වැඩි වෙනවා වගේ දැනෙනවා. ඔව්. ෆීලින් වෙනස් වෙනවා කියනවා. ඉතින් එකම දෙන්නේ කොහොම කරත් ඉතින් අපේ ටයිම් පාස් වෙන එක විතරයි. කාලේ මකා ගන්න. ඔක්කොටම වැඩිය නිකන් සිහියෙන් සැබෑ සිහියෙන් ඉන්න එක තුල ආස්වාදයක් තියෙනවා. ඒ හිතන තියෙන අර මේ නිකන් ආහස පොළොව දැකලා අපිට වෙන ආස්වාදේ ඊට වඩා සතුටුයි කියන එක දැනෙනවා. ඒක දැන් ඉස්සර දැනුන්නේ නැහැ. ඒක හා ඒක දැනෙන හැඳුනේ මම දැන් අම්මා මම රට ගියා කිව්වනේ. ඔව්. ඒ ඊට පස්සේ ආවා දැන් ඇවිල්ලා සති මාසයකට කිට්ටු ඇති. එච්චරුනේත් නැහැ. ඒ එන්න කලින් මාස 6ක සීමාවක් තියෙමු. ඔව්. ඒ සීමාව ඇතුලේ මම ප්‍රශ්න කියන දේ අර බලෙන් දාගත්ත ප්‍රශ්න මෙරිගිලා මෙරිගිලා එක පොයින්ට් එකකට ආවා. ඊට පස්සේ මට කර ගියා ගන්න දෙයක් නැතුව මම එකතරා නතර වුණා. ඊට පස්සේ මම හෙව්වා නිවීමක් කියන එක අර සම්පූර්ණයෙන් ෆුල් අපි දාලා හෙව්වා මොකද්ද මේක මට දැන් මිනිස්සු හැමෝම ජීවත් වෙන හැමෝටම ප්‍රශ්න නම් මේක මොකක් හරි වැරද්දක් තියෙනවා හරි දෙයක්වත් ඇතිනේ. ඔව්. ඕනතරම් වැරදි කරපු මිනිස්සු හොඳින් ඉන්නවා. අයි අපිට බැරි අපි මෙච්චර මේ හෘද සාක්ෂියට එකඟව මේ දේවල් කරලත් මේ පොඩි වැරද්දක් නිසා අපිට මෙච්චර මේ තද වෙන්නේ කියලා මේ සබහා ධර්මයේ. ඒ වගේ දෙයක් දැන්නලා ඊට පස්සේ තමයි හොයන්න ගත්තේ. මට මේ අපේ ආගම දැන් මගේ උපන්න සාතිකේ දින ආගමෙන්වත් මට නිදහසක් දැනෙයිද කියලා. ඒ හෙව්වා. ධර්මයේ ගැන. ධර්මයේ ගැන හෙව්වා. කොහොමද හෙව්වේ? හෙව්වම ඉතින් අපිට හොයන්න දැන් මේ කාලේ හැටියට තියෙන්නේ සමාජ මාධ්‍ය YouTube අන්තර්ජාලයෙන් තියෙන YouTube එකෙන් තමයි ඉතින් ගොඩක්ම YouTube තමයි පාවිච්චි කරන්නේ social media කියලා. ගොඩක් Facebook, Instagram ඒවා නම් පාවිච්චි කරෙන්නේ නැහැ මේ කාලේ නම්. YouTube තමයි. ඒ හොයලා ඊට පස්සේ මම තීරණයකට ආවා බුද්ධ ධර්ම කියන්නේ බොරුවක්. මම නිරාගමිකයි කියන මතයටම මම ආවා. පොඩි කාලයක් ඇතුළත හොයලා හම්බුන්නේ නැහැ. ඒ තැනට ආවා. නමුත් මට තේරුණා අනිත් ආගම ඊට වඩා බොරුවක් කියන එක. බුද්ධ ධර්ම මෙතන මට බොරුවක් වෙනවා නම් ඊට පිටිපස්සෙන් තමයි අනිත් ආගම තියෙන්නේ කියන එක. ඒ කියන්නේ මම නිරාගමිකයි. ඔය බුද්ධ ධර්ම කියලා අදහස් කරේ මේ සාම්ප්‍රදායිකයි. සාම්ප්‍රදායික අපි බුදුහාමුදුරුවෝ දේශනා කරා කියලා අනිත් හාමුදුරුවෝ අපිට කියන බණ කියනවා. මේ සුන්දරි වෙන්නේ කියලා. ඔව්. එතන අපිට ප්‍රායෝගිකව කිසිම අර ප්‍රායෝගික දෙයක් තමයි හෙව්වේ හම්බුනේ. තියරිය තියෙනවා ප්‍රැක්ටිකල් එක නැහැ. තියරිය තියෙනවා ප්‍රැක්ටිකල් නැහැ. ප්‍රැක්ටිකල් කවදාවත් අපේ ජීවිතයට භාවිත කරන්න තැනක් අපිට දෙන්නේ නැහැ. ප්‍රැක්ටිකල් ජීවිතේ තමයි මම හෙව්වේ. ඒක දන්න දෙයක් තමයි හැමදාම ඇහෙන්නේ. දන්නම දේ තමයි හැමතැනම දන්න දේ කියනවා කියනවා ඉතින් එකම දේ අහනවා. නවත්තලම දැම්මා. ඊට පස්සේ ටික කාලෙකින් හාමුදුරුවෝ එකපාරට දැర్శණේ වුණා. මේ මේ එකෙක් ඉන්නවා මේ මම දැක්කේ YouTube එකේ shorts ඔය shorts අන්න හරි දැන් ඔය reels බලන එක ඒකත් මේ විඩාවක් වෙලා තිබ්බේ. ඒකත් අර මම විසින්ම නවත්ත ගන්න තැනටම ඒකත් පත් වුණා එපාම වෙලා ගියා. කියන බලලා scroll කරලා කරලා ඒකත් එපා වෙන තැනටම ඇවිල්ලා කොහොම හරි ඒකකින්ම තමයි හැමතරම දැක්කේ මොකින් හරි සම්මුදිතගේ program එකෙන්ද නෑ මම ඒක බැලුවා. ඊට කලින් මට හැමතරම දැක්කේ ආ ඊට කලින්ද මාව හම්බෙන්නේ? ඊට කලින් අර චමුදිතේ ප්‍රෝග්‍රෑම් එකට කලින්ද? ඒ අර හාමුදුරුවෝ එක ගමනක් ඒක ප්‍රසිද්ධ වුණාට පස්සේ චමුදිත ඉන්නවා. ඊට කලින් තමයි හාමුදුරුවෝ වීඩියෝ දාලා තිබ්බනේ මේ TikTok එකෙන්ද? TikTok මම පාවිච්චි කරන්නේ හාමුදුරුවනේ. YouTube එකේ reels එකෙන් කවුරු හරි කෑල්ලක් දාපු කෑල්ලක් මෙහෙම මේ හාමුදුරුවෝ කෙනෙක් මේ විකාර කරනවා කියලා. එහෙම දැකලා තමයි මම බැලුවේ ඉතින් මේ හාමුදුරුවෝ කෙනෙක් මෙහෙම කරනවා නම් ඉතින් මොකද්ද මේක මොකක් හරි දෙයක් ඇතිනේ කියලා බැලුවා. ඒ කියන්නේ එතකොට තේරෙනවා මොකක් හරි දෙයක් තේරුම් ගන්න පුළුවන් මට්ටමක ඉන්නවා. තේරුම් ගන්න කරුව නෙමෙයි මොකද්ද මේ කරන්නේ කියලා. අර ආපු පාරත් එක්ක යමක් තේරෙන තැනක හිත තිබුණා. තේරෙනවා අනිවාර්යෙන්ම හඳුනන. ඒ කියන්නේ මොකක් හරි ප්‍රශ්නයක් අහම මොකද්ද කියන එක තේරෙන විසඳුමක් ගන්න පුළුවන් මට්ටමක හිටියා. ඕන ප්‍රශ්නයකට අර හිර වෙලා කටට මෙරුණාට පස්සේ අපිට උත්තරයක් එන්නේ නැහැ නේද? එහෙම තැන් එනවනේ. ඔව්. එහෙම තැනක ඉඳලා තමයි මොනවාරි හම්බුනම් හම්බුණා. මුලින් බැලුවට තේරුන්නේ නැහැ. ඊට පස්සේ ටික කාලයක් ගිහිල්ලා අර මුලින් ඇහුනට තේරුන්නේ
නමුත් ආයෙත් පස්සෙත් ඇහෙන තරමට මට වාසනාව තිබ්බා. ඊට පස්සේ මට තේරුණා හැමදේම. ඒ කියන්නේ කියන වචනයක් ගන්න සාන්දුරු සාකච්ඡා කරන වචනයක් ගන්න මට අනිත් කෙනායි හාමුදුරන්ගේ වචන මට මගේ විදිහට මට දැනෙනවා. ඔය පැත්තෙන් නම් අහන් ඉන්නවා වගේ. මට බම් පැත්තකින් නම් අහන් ඉදියත් හා ඒ තමන් කතා කරනවා. තමන්ගේ මගේ හෘද සාක්ෂියට කියන මම ප්‍රශ්නේ උත්තරේ තමන්ගේ. ඔව් හාමුදුරු දෙයක් කියනවා නම් මේ මගේ ප්‍රශ්නයක් විදියට අරගෙන මම කතා කරනවා හාමුදුරුන්ගේ දෙයක් අහනවා නම් මම අහන විදියට මම අහලා මම ඒ හැමදේම වචනයක් ගන්න තේරුම් ගන්න මට්ටමක මම ඉඳියා. මේ මට්ටමට ඇවිල්ලා තිබුණා. එන්ලයිට්මන්ට් ගැන මොකද හිතන්නේ? අදහසක් ආවෙ නැද්ද? මට ඒ වචනාර්ථය පොඩ්ඩක් පැහැදිලි. එන්ලයිට්මන්ට් කියන්නේ නිවන ගැන කියමුක අපි. වඳුරු කියන විදිහට මම විශ්වාස කරන විදිහට නිවන කියන එක අපි තුලමයි කියන එක දන්නවා. මේ ශරීරයෙන් එළියට ගියාම අපිට නිවන තියනවා කියන එක තේරෙනවා. ඒක කියන්න තේරෙන්නේ නැහැ මොනවා. අර කූඩු ඇතුලේ ඉද්දක් දින නිවන. ඒක ඇතුලේ තියෙන නිවනක් නැද්ද? නෑ අරුණ. ඒක අපි සිතුවිලි වලට කොහොම කරත් අහුවෙනවා. එළියේදීත් අපිට අහුවෙනවා. මන් දන්නේ ඒක අර හැම ඉන්න හැම ශරණයක මම සතුටින් අර පිරිච්ච ගතියින් ඉන්න කියලා මම හිතනවා නේද? දැන් හාමුදුරුවන්ගේ දේශනාවක් අහනකොට මම තනියෙන් hina වෙනවා. මට නිකම්ම hina වක් වෙන මොහොතට දේශනා අහනකොට. අර ඒ පිරිච්ච ගතිය මම දෙයක් දිහා බලනකොට ස්වභාව ධර්ම දිහා බලනකොට මම සතුටින් මාර විදියට ඒක අර පිරිච්ච ගතිය ඒක කියන්න තේරෙන්නේ නැහැ. මම හිතනවා ඒක වෙන්න ඕනේ කියලා නේ මම කියන්නේ. ඒක ස්ථයි නැද්ද? ස්ථයි කියන්නේ දිගටම පවතින්නේ නැහැ. දිගටම පවතින්නේ කියන්නේ හාමුදුරනේ. ඒ කියන්නේ උපරිම තැනට එනවා හාමුදුරුන් දේශනා අහගෙන ඉන්නකොට. ඊදවසේ ආය සාමාන්‍ය වෙනවා. ඊට පස්සෙත් සැරෙන් සැරේට එනවා යනවා වගේ තමයි ලයිට් එක නියම. ලයිට් එක කොහෙද? ඒව නැති එක නැති වෙනවට නැති වෙන මොන වගේ හේතු නිසාද? ඒව නැති වෙන්නේ බාහිර දේවල් නිසාම තමයි. ඒ කියන්නේ එළියෙන් අපිට එන දේවල් නිසාම තමයි. දැන් අපි මේක ඇතුලේ ඉන්න නම් එළියෙන් දේවල් අනිවාර්යෙන් තියෙනවා නේද? ඔව්. ඒ දේවල් නිසාම තමයි ඒක නැතිවෙන්නත් නැති වෙන්නේ. රිලේෂන්ෂිප් එක බාධාවත් දෙයකට. රිලේෂන්ෂිප් එකත් බාධාවක් වෙන අවස්ථා තියෙනවා. ඒක ඇතුලේ ආත්මార్థය නැද්ද? ආත්මార్థය කියලා කියන්නේ තමන්ගේ තෘප්තිය, තමන්ගේ සතුට වෙනුවෙන් ඒක තමන්ගේ සතුටට ඒක පවත්වා ගැනීමට බාහිරේ බාධාවක් වෙනවනේ. ඒකට ප්‍රතිචාරයක්. ඔව් නෑ මං කියන්න උත්සාහ කරේ දැන් අපිට යම් නිවීමක් තෘප්තියක් තියෙනවා කහද්දි. හරි. එතකොට ඒක නැතුව යනවා බාහිර දේවල් නිසා. දැන් එතකොට ඒක උදාහරණයක් නේ රිලේෂන්ෂිප් එක කියන එක. සම්බන්ධතාවයක් තියෙන. ඒතකොට මේ සම්බන්ධතාවය නිසා අපිට අර තියෙන තෘප්තිය නැතු වෙනවානේ. සම්බන්ධතාව නිසා. සම්බන්ධතාවද? ඒ කියන්නේ එහෙම නෙමෙයි කියන්නේ. රිලේෂන්ෂිප් එක කියන්නේ ගර්ල්ෆ්‍රෙන්ඩ් එක්ක තියෙන රිලේෂන්ෂිප් එකද අපි හැම එකම කරන්නේ අපි සම්බන්ධතාවය මේ බාහිරත් එක්කද? දේවල් නිසා අනිවාර්යෙන් ඒ දේ දැනෙනවා. ඒ කියන්නේ අපි යන ගමනේ බාධා තියෙනවා කොහොමද? එතකොට ඒක නිකන් විඩාවක්ද? විඩාව ඒක ඇතුලේ මේ විඩාව දැනෙන්න හේතුව ආත්මార్థය කියලා දැනෙන්නේ නැද්ද?
මට නිදහසේ ඉන්න ඕනි හරි සතුටින් ඉන්න ඕනි හරි නමුත් මෙන්න මේක නිසා මට ඉන්න බෑ මොන කර්මයක්ද සතුටින් හරි නිදහසේ හරි මොකක් හරි වචනයක් දාමුකෝ ඒකේ ඒක අපි හිතන විදිය නිසාම වෙන දෙයක් නෑ කියලා දැනෙන්නේ නැද්ද මම දන්නවා මම මොකද්ද කරන්න කියන එක දැනුවත් වර්ධනය දේවල් තමයි ඒක තියෙන්නේ හ්ම් ඒ මම දන්නවා මොකද දීමක් නිසා වෙච්ච දේවල් ඒකෙන් දැනෙන විඩාවක් මිසක් අර දැන් මගේම සතුටක් ඕන කරලා අර ඒ අර හඳුරගෙන ආත්මార్థකාමී එකට වඩා දැනෙන්නේ මේක ඉතින් දැනෙන දෙයක් ඉතින් මේකට මම මොකුත් කරන්න දෙයක්වත් නැහැ කියන අර සොලූෂන් එකක් නැහැ වගේ දෙයක් තමයි ඒක උත්තර තියෙන්නේ. ඒතුල් ඩාල් කියන එක මට මේ දුකකට හේතු වෙන්නේ නැහැ. මොකද දුකක් කියන එකක් දැනෙනවට වඩා දැන් දැනෙන්නේ බරක්ද? අර දුකක් කිය වේදනාවක් ඇතුලේ කැක්කුමකට වඩා තේරෙන්නේ මෙතන බාහිර දෙයක් නිසා අර නිකන් කලකිරීමක් වගේ ස්වභාවයක් තියෙනවා. ඒතුල් දැන් ඔක්කොගෙම කතා කරලා කරලා අපි අන්තිමට හොයන්නේ මොකද්ද? එහෙම හෙව්වොත් මම මට මෙන්න මේ විදිහට එකක් තමයි ඕනි. අන්න ඒ වගේ එකක් තියනවාද ෆ්‍රේම් එක? මොකක් හරි අපිට තියෙන්න බෑද? ඔය හැමදේම සා කතා බහ කරලා සාකච්ඡා කරලා අවසානයේ මට මෙන්න මේ වගේ එකක් තමයි මම හොයන්නේ. එහෙම එකක් දැයිනවද ඇතුලේ? ආමුදුරේ කතා කරන අර නිවන කියන අපි මේ වචන පැත්තකට දාමු නිවන හරි මොකක් හරි මට මෙන්න මේ වගේ විදියට හිටියා නම් හොඳා. මේක තමයි මම මෙච්චර කල් හිව්වේ. හිව්වේ අර සතුට තමයි. පිටර දැනෙන ඒක තමයි වුණා හමුදු. හරි ඒක ඒක නැති වෙන්න හේතු මොනවද? ඒක නැති වෙන්න හේතුව බාහිරම තමයි. ඇත්තටම බාහිරේ ප්‍රශ්නයක්ද? දැන් එහෙම බැලුවොත් බාහිරේ අපිට සම්බන්ධතාවයක් පවත්වාගෙන යන්න බෑනේ. එතන ප්‍රශ්නයක් නැද්ද? එළිය ප්‍රශ්නයක්ද තියෙන්නේ මේ අපි ගාව එකක්ද කියලා බැලුවොත් ඥාණයෙන් හොඳට බැලුවා. දැන් එළිය ප්‍රශ්නයක් නම් අපිට එහෙම වුණොත් අපි වෙන පැත්තකට යන ඔක්කොම අතහැරලා දාලා වනගත වෙලා හරි මොකක් හරි හිටියොත් ඒක හරි කියලා වෙන්න හිතෙන්ට පුළුවන් නේ. ඈ එළිය ප්‍රශ්නයක් නෙවෙයි. අන්න ඒක තමයි හොයා ගන්න ඕනේ. එළිය ප්‍රශ්න නෑ මේක. මං මේ පෙන්නන ප්‍රතිපදාව ඔය කට්ටියට බාහිරේ මොනතරම් දේ සිද්ධ වුණත් අධ්‍යාත්මය කිසිදු කාරණාවක් නිසා නොසෙල්වි ඒ සියලු දේත් එක්ක ඉන්න පුළුවන් විදියක් කියලා දෙන්න හදන්නේ මේ. තේනවාද? එළිය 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 කොහොම ගෙනගත්තත් කමක් නැහැ. අපි හෙල්ලෙන්නේ නැහැ. එහෙම වුණා නම් හරිනේ. ඒක තමයි මිනිස්සු හොයන්නේ. නැත්තම් ඕක දැන් සම්මතිය අපිට උගන්වන්නේ බාහිරය වෙනස් කිරීම. නැත්තම් ලොකේෂන් මාරු කරන එක. අපි ඇතුලෙන් අපිම බාහිරය වෙනස් කරන්න හදනවා. ඔව්. ඒක විඩාවක් වෙනවා. ඒක වෙහෙසක්. ඔව් ඇතුලින් කරගන්න දෙයක් තියෙන මිතර ඒක හුන්නේ නැද්ද ඇතුලින් කොහොමද මේක වෙනස් කරගන්නේ කියලා ඒකට මම කියලා තියෙනවා ඔගට්ටියට හෘද සාක්ෂියට එකඟ බව දෙබිඩි නැති බව පළවෙනිම කාරණාව තමයි අව්‍යාජකම අව්‍යාජත්වයට මම උදාහරණ දීලා තිනවා දෙබිඩි නැති බව ඒ කියන්නේ චරිත දෙකක් නැති බව තේනවා තමන්ගේ හදවතට දැනෙන දේ සමතේට ප්‍රතිවිරුද්ධ වෙන්න පුළුවන් වෙන්න පුළුවන් හැබැයි ඒක අපි කරනවා ඔව් දෙයක සම්මතයට විරුද්ධයි. ආ ඒක පුරුද්දක් විදිහට කරලා දැන් අපි පුරුද්දක් විදිහට ඒත් දැනේ දැන් ඒක අකමැති දෙයක්නේ. හෙද සාක්ෂිට විරුද්ධද? දැන් විරුද්ධයි. දැන් විරුද්ධයි. විරුද්ධයි නම් ඒක කරන්න බෑ. දැන් විරුද්ධයි. එතකොට ඒ අතහැරීම කියන දේ ඒක අපිට හඳුනන්නේ තමා තුලින්ම වෙන්නේ දෙයක් නේද?
තව කෙනෙක් කිව්වට ඔක කරන්න බෑනේ. ඔක නතර කරන්න. මොකද කියන්නේ කි? වෘත්ත කියන එක කොහොමද අපි මේ කියන්නේ? ශනිකව මේ බෑන් නෑ නැත්තන් නෑ කියන මතේ අපි නෑ මේක මං කරන්නෙම නෑ කියලා හිතුවත් හරියන්නේ නෑ. එතකොටත් අපි බෑ එතකොට ඒක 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 සිතුවිලි එක්ක මාරිද විඩාවක් ඒක. ඒක විඩාවක්. ඒක දැනෙනවා හඳුනනවා. මම ඒක උත්සාහ කරලා තියෙනවා. තේරුමක් නෑ ඒක. බෑ මම ඊට පස්සේ අර යන්න දීලා හැම ඔහේ අතහැරලා දැම්ම. ඒක. එක්ක ගහනවා නම් ගහන්න නැත්තම් නිකන් ඉන්න කියන එකට අතහැරිය. ඊට පස්සේ පොඩ්ඩක් රිලැක්ස් අර ඊට පස්සේ තියන්නේ අපිට තිබුණා ගෙව නැත්තම් නිකන් හිටියා. ඔව් මේක අර ඉවරුණකම් ඉන්දියා වගේ. ඕන දෙයක් කරගන්න කියලා. මම නිකන් එහෙම අර හෘද සාක්ෂියට එකඟව තීරණ ගන්න එක ගොඩක් දුරට මම හිතනවා මට සාර්ථකයි කියලා. මේ මාර්ගය යන්න පුළුවන් කියලා. හාමුදුරුව එක්කම කියනවා තව වචන දෙකක් තව ස්වාධීනත්වය කියලා කියනවා. අව්‍යාජත්වයේ ගුණධර්ම හා ස්වාධීනත්වය. ඔය තුනනේ මං කියන්නේ. ඔය තුන ඇතුලේ සමස්ත ධර්මස්කන්ධයම තියෙනවා. අලුත් දෙයක්, අලුත්ම දෙයක්, අලුත්ම විදිහට කියන්නේ. එතකොට ඒක තමයි පළවෙනි එක කිව්වේ අව්‍යාජකම කිව්වහම දෙබිඩි නැති බව. ඒ කියන්නේ කරන ක්‍රියාව තුල මේ මොහොතේ අපි කරන ක්‍රියාව තුල ද්විත්වයක් නැහැ කියන එක අදහස් කරන්නේ. දෙකක් නැහැ. ඒ කියන්නේ පසුතැවීමක් නැහැ තමන් මොන දේ කරත්. මොකද හෘද සාක්ෂි දෙකඟයි. සම්මතයට අනුව ඒක ප්‍රතිවිරුද්ධ දෙයක් වෙන්න පුළුවන්. හැබැයි එකඟයි තමන්ට. එහෙම දේවල් තියෙනවානේ. මං කියන්නේ එහෙම දේවල් හදවතට එකඟ නම් ඒ මොක වුණත් කමක් නැහැ කරන්න. හැබැයි ඉතින් සම්මතයේ ප්‍රශ්නෙකුත් තියෙනවා එතන. හිරේ යන්න වුණොත් එමේ හිරේ යන්න ලෑස්ති වෙන්න ඕනේ. අන්න ඒ වගේ මං කිවි. එතකොට අර 1000 නැතුව යනවා. මම කියන්නේ නැහැ කිසිම කෙනෙක්ට මේක කරන්න එපා මේක කරපන් කියලා. මේ කියන්න බෑනේ කිව්වොත් ඒක වැරදි. ඔව්. මේක කෙනා කෙනාට අනුව වෙනස් වෙනවානේ. ඒතර ඔක්කොටම හරියන්න තමයි මම එකක් කියන්නේ. මං කියන්නේ කරන ක්‍රියාව විතරක් නෙවෙයි හිතන හිතන සිතුවිල්ල කියන වචනේ දෙකක් නැහැ. තනි වචනේ. ඒ කියන්නේ අම්මා දෙනවා කිව්වොත් තාත්තා ගස් බැඳලා හරි දෙනවා. අන්න ඒ වගේ. අන්න ඒ වගේ කතාවට කිව්වොත් එහෙම. එතකොට අර 1000 නැතු යනවා. ඒක තමයි ප්‍රායෝගික පැත්ත මේකේ තියෙන. අපි විරුද්ධ වුණොත් අනිවාර්යෙන් ඒක අපි 1000ක්ම පමණයි ඒක කාලයක් යනකම්. ඔව්. ඒකට අපිටම තේරෙනවා සමහර වෙලාවට මේකටම තමයි මේ රිටර්න් එක ආවේ කියන එක. ඔව්. දැනෙන අවස්ථා තියෙනවා. ඔව්. ඉතින් අපිටම දැනෙනවා මොකක් හරි හරි. ආ මට මේ මේ කරපු දෙයටම තමයි මේක උනේ කියන එක තේරෙන අවස්ථා තියෙනවා. ඉගෙන එතකොට ඒකට අවශ්‍ය කරන දඬුවම හෝ මොකක් හරි එක අපිට මේ ප්‍රති නැවත හපව මේ මොහොතේම හම්බ වෙන්න පුළුවන්. එතකොට හම්බුනේ එතන ඒ 1000 නිවෙන්නේ අපිට ප්‍රතිඵලයේ මේ ප්‍රතිවිපාකේ හම්බුනාම. ඔව්. ඒක නිවිලා යන්නේ. ඔව් රිටර්න් එක ඕනේ. වැරද්දක් නේ. ඔව්. ඒක දඬුවම හම්බ වෙන්න ඕනේ. එක්කෝ ඒක බාහිරින් වෙන්න පුළුවන් එක්කෝ ඒක ඇතුළතින් වෙන්න පුළුවන්. ඔව් ඔව්. ඇතුළතින් වෙනවද හඳුනන්නේ ඒක? ඇතුළතින් වීම මං කියන්නේ ඒක පොර බදල අපිට වෙහෙස ඇතිම වෙලා අපිට නැතිම වෙලා ගියාට පස්සේ තමයි තමයිලාට ඔව් කියන්න තේරෙන්නේ නැහැ. ඔව් මට තේරෙනවා කියන එක. ඊට පස්සේ අපිට සමහරවල්ලාට නිදහසක් දැනෙනවා. ඔව් ඔව් ඇතුළෙන්ම යුද්ධ කරලා ඇතුළෙන්ම ගැටේ ලියා ගන්නවා. ඒ ඒකත් එකයි එළියෙන් හම්බුනත් එකයි. ලේසි ඇතුලෙන් විසඳ ගන්නට වැඩිය. ඒක අමාරු. ඔව්.
මං කියන්නේ මිනිස්සුන්ට දඬුවම් ලැබෙන එක හොඳයි කියලා. ඕනම දෙයකට. ඒ කියන්නේ ඒතකොට තමන් අතින් වැරද්දක් කරනවා නම් තමන් පෙරලා දඬුවම බලාපොරොත්තු වෙන්න ඕනේ. අපි වැරද්දක් කරනවා නම් ඒකට හෘද සාක්ෂියත් එක්ක නේද? හෘද සාක්ෂියට විරුද්ධ දේ අපි අපේ අතින් කරෙන්නේ නැද්ද? කරෙන්න පුළුවන්. පරිණත වෙනකන්. හෘද සාක්ෂියට විරුද්ධ දේද? කරන්න බැරි වෙන. ඒ මොන වගේ අවස්ථා උදාහරණයක් කිව්වා? ගිල්ටියක් එනවා. ඇයි මේ කරේ නැත්තේ? මං කියන්නේ නඩු අහන බව දන්නවනම් අපි ඒක සිටිවිල්ල ආපු වෙලාවෙම කරොත් මොකද වෙන්නේ? ඔව්. අයි එතකොට දැන් මේ වෙලාවේ දැන් පිටතනකට ඇවිල්ලා අර පුටු අරගෙන අතින් තියන්න ඔයාලට හිතෙනවා නම් ඔයාලට හිතෙන්න පුළුවන් එහෙම මේ මං ඉන්නේ පිටතනක ඒක එහෙම කරන එක හොඳ නෑ කියලා. ඒක සම්මතය වෙනවා. එතකොට හෘද සාක්ෂි දෙකෙන් ජීවත් වීම සම්මතයට ප්‍රතිවිරුද්ධයි. ඒ ප්‍රශ්නයක් තියෙනවා නේද? මන් තියන්න කියලා කියන්නේ. හැබැයි ඒක කන්ඩිෂනුත් තියෙනවානේ. දැන් ගෙදරකට ගිහිල්ලා අපිට එහෙම කරන්න අයිතිය නෑනේ. අපි හිතන තැන උන් නෑනේ. එතන ස්මාර්ට් වෙන්න ඕනේ. උපායශීලී වෙන්න ඕනේ. උපක්‍රමශීලී වෙන්න ඕනේ එතනදී. ඒක අවස්ථාවට අනුව වෙනස් වෙනවා. ඒ කර සිද්ධියට අනුව. එහෙම කරාට ප්‍රශ්නයක් නැද්ද ආමල කියන්නේ? බාහිර මිනිස්සු හරි අපි ඇතුළතින් අපිටම වෙන මිනිස්සු හරි. ඔව්. නමුත් එතන අපි ඉදී කරා කියලා අපිට ප්‍රශ්නයක් නැද්ද? හිතට එකඟ අපි ඉදී කරාට ප්‍රශ්නයක් නැද්ද? මම දැන් තමන්ගේ පැත්තනේ බලන්නේ අපි. තමන්ගේ පැත්තට තමන්ගේ පැත්තෙන් බැලුවොත් එහෙම ඒ කරන එක ප්‍රශ්නයක් නෑ ඇත්තටම. මොකද තමන්ට නිදහස තියෙන්නේ තමන්ගේ පැත්තෙන් බල්ලා කරොත් විතරයි. ප්‍රශ්නයක් නැහැ. හැබැයි කන්ඩිෂන් තියෙනවානේ. ඒ කන්ඩිෂන් සම්මතයටයි තියෙන්නේ. තේරෙනවා. දැන් මේ පුටුව වට ගිල එලින් තියන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ දැන් ගෙදර අයිතිකාරයෝ බැන්නොත් දොස් කිව්වොත් ඒකත් බලාපොරොත්තු වෙන්න වෙනවා. ඔව්. ඒකටත් ඔව් ස්මාර්ට් වෙන අපි එතකොට ඒ පුටු එලියෙන් ගිහින් තියන්නේ ඒකට ඒකට වෙන ක්‍රමයක් පාවිච්චි කරනවා. අපි කියනවා අපි මේක පොඩ්ඩ එලියෙන් තියලා බලමුද? අන්න ඒ වගේ. ඔය අපි තියලා පොඩ්ඩ බලමු තියලා හරි ගියේ නැත්නම් අපි මෙතනින් තියමු. අන්න ඒ වගේ ස්මාර්ට් ක්‍රමයක් පාවිච්චි කරන්න ඕනේ. ඒක නිකන් අපි පුටුවේ කතාව ගත්තේ උපමා උදාහරණයකට. ඒ වගේ අවස්ථා ඕන තරම් එන්න පුළුවන්. මොකද හෘද සාක්ෂි දෙකඟ වුණොත් අපි සම්මතයෙන් 100% ප්‍රතික්ෂේප වෙනවා. මොකද සම්මතය කියන දේ සෑම විටම හෘද සාක්ෂියට ප්‍රතිවිරුද්ධවයි පවතින්නේ. ඒක තමයි හැටි. තේන සම්මතයේ ප්‍රතිවිරුද්ධව හෘද සාක්ෂියට ප්‍රතිවිරුද්ධව තමයි සම්මතය පවතින්නේ. හැබැයි අපිට ජීවත් වෙන්නේ ඕකත් එක්කනේ. ওই සම්මතය ඇතුලේනේ. නැත්තම් අපි හයිලයිට් වෙනවා. අපි හයිලයිට් වෙනවා. ඒ කියන්නේ ඉස්සරහට යන මිනිස්සු අතර අපි පිටිපස්සට ගියොත් අපි හයිලයිට් වෙනවා හැමෝටම. ඒ හයිලයිට් වීම නතර කරන්න තමයි අපි ස්මාර්ට් වෙන්න ඕනේ කියන්නේ. තේනවා. එතකොට හඳුනන්නේ මේ අපි දැන් සම්මතෙත් එක්ක අපි පැරලල් කියන්නේ සමාන්තරව අපි ගියොත් එහෙම. ඒ කියන්නේ ඕන දෙයක් උච්චාව කියලා හරි දැන් මේක මෙතන තිබුණා. මට හිතෙනවා ඉදෙන් තියන්න. නමුත් මම හිතනවා කමන්නේ ඔතනින් දැන් මේක ගොළුංගි දැන මට වැඩක් නැහැ නේ කියලා හිතලා එහෙම හිතුවොත් අර ඇතුලෙන් එන 1000 අඩ නැතිද? නැතිද? නැති වෙනවනම් හරි. නැති වෙනවනම් හරි. අපි හිතනවා නම්
චින්තනයෙන් කවදාවත් හෘද සාක්ෂිය වහන්න බෑ. චින්තනය කියන එක හැම වෙලාවෙම මාරු භූමියේ පවතින්නේ. හෘද සාක්ෂියට වචන දෙන්න බෑනේ. දැන් හදවතට දැනෙන දේ වචන වලට ගන්න අමාරුයි ඒක. ඒක දැනීමක් විතරයි. වචන වලට ගත්තොත් එහෙම ඒක අපිරිසුදු වෙනවා. ඒ නිසා මේ සම්මතයට ප්‍රශ්නයක් ඉතින් ඒක. අලු ප්‍රශ්නය. ඒ ලොකු ප්‍රශ්නයක් නොවෙන්න තමයි අපි උපායශීලී වෙන්න ඕනේ. නැත්තම් මේ ගමන යන්න බෑ ඇත්තටම. මොකද මට උගට්ටියට කියන්න බෑ මේ සම්මතය කඩන්න කියලා. ඒ කැඩුවොත් අර්බුද වෙනවා. එතකොට හඳුරන්නේ දැන් අපි උපායශීලී වෙන අවස්ථා තියෙනවා. ඔව්. ඒ අවස්ථාවේදී බාහිරයට මොකක් හරි වැරදි දෙයක් ඉගෙන අපිට දැනෙනවා නම් එහෙම හරියන්නේ නැහැ. ඒ වුණාට අපිට අරදේ කරගන්න ඕන. මම මෙහෙම කරොත් ඒකත් නිකන් අවුල් වගේ ඒ වගේ දෙයක් දැමුවොත් එහෙම. එතකොට ඒක උදාහරණයක් කියන්නේ බා සිද්ධියක් අරගෙන මෙන්න මේ වගේ දෙයක් කදි කියලා මොකද්ද අපිට ගන්න පුළුවන්? ප්‍රායෝගික තලෙ උපායකට යන්න ඕන නේද? එතනත් අපි හිතට එකඟ නැති ස්වභාවයක් නෙන්නේ. හෘද සාක්ෂි දෙක නැති නේද? එතකොට අපි හිතන්න ඕනේ වෙනම වෙන දෙයක්. ඒකයි දැන් අපි හෘද සාක්ෂියට එකඟව දෙයක් කරනවා කරන්න හිතෙනවා. ඔව්. නමුත් ඒක කරන්න බෑ සම්මතය ඇතුළේ. ඔව්. ඒකට අපිට බාහිර බලපෑම් තියෙනවා. ඔව් අසම්මත නිසා. අසම්මත නිසා. ඊට පස්සේ අපි හිතනවා ඒ වෙනුවට අපි වෙන වටේකින් ඇවිල්ලා ඒ දේ හරි කර ඒ දේ කරගන්න. ඔව් උපායශීලීව. උපායශීලීව අපි වෙන දෙයක් මාර්ගයෙන් ඒක අපේ වැඩේ කරගන්න. ඔව්. නමුත් එතනදිත් අපිට දැනෙනවා නම් එතනදිත් අපි මේ කියන අපි උපායශීලීව යොදන උපක්‍රමයේ තියෙනවනේ. ඔව්. උපක්‍රමයක් හිතනකොට එතනත් අපිට හෘද සාක්ෂියට විරුද්ධ නම් අපි වෙන උපායක් යොදා ගන්නවා. ඔව්. මොකද ඒක ව්‍යාජයිනේ. අපි ඍජුව කරන්න ඕනේ දේ ඍජුව නැතුව වක්‍රව කරන්න ගියොත් ව්‍යාජ බවක් දැනෙනව නේද? එතෙන්දී තමයි අර ස්වාධීනත්වය කියන කතාව වෙන්නේ. ඒකට හේතුව අපි ස්වාධීන නැහැ. මොකද අපිට ඒක ඍජුව කරන්න බෑ. ඒ වගේ තැනකදී මොකද කරන්නේ අපි? නොකර ඉන්නවද ඒක? එහෙම එහෙම ඉන්නවන්න පුළුවන් නම් හොඳයි. අපි දන්නවනේ සිද්ධිය දැන්. ඒක කරන්න බෑ. ඔව්. සම්මතය නිසා. ඊට පස්සේ මම මුකුත් නොකර හිම්මම ඉන්නවා. ඔව්. අර දෙයට හිතින් මම ප්‍රශ්න තැවෙන ගමන් මම කිසි දෙයක් නොකර බලාගෙන ඉන්නවා අර තැවෙන ගමන් වෙන දෙයදී. ඔව් දැන් ඕක නොදන්න කෙනාට තැවීම වැඩිනේ. මේ සිද්ධිය දැන් අපි මෙච්චරලා කතා කරපු සිද්ධිය. හැබැයි හැමදෙරේ අතන අපි නඩුව හරි දුන්නාට පස්සේ ඊට පස්සේ රිලැක්ස් වෙනවා ගොඩ. ඔව්. කමන්නේ ගිය දේ ගියා කියලා හරි. ඔව්. වැරද්දක් වුණා. ඒ වුණාට ඒක ඉවරයි. හා. එතනින් ඒක ඉවරයි. ඔව්. එහෙම එහෙම ගන්න පුළුවන් නම් හොඳයි. එහෙම ප්‍රශ්නයක් නැත්නම්. ඔව් එතනට පරිණත වෙන්න ඕනේ. ඒක එන්නේ හැමෝටම එන්නේ නැහැ ඒක. ඒ මොකද ඒ වැරද්දක් වුණා ඒක ඉවරයි කියන එක හැමෝටම එන්නේ නැහැ. එහෙම තමයි අඳුරන්නේ ගොඩක් දුරට මෙතනට මෙතනට එන්න පුළුවන් ඒක නිසා. ඒ නිසා එහෙම එහෙම දකින්න තරම් තමන් ශක්තිමත් නම් සම්මතේ ප්‍රශ්නයක් නැහැ. සම්මතේ අපිට ඉන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ අඳුරේ ඕන තරම් ඇහැට පේනවා සම්මතේ තුල වැරදි. හෘද සාක්ෂියට එකඟ නොවෙන තැන. මම ඉන්නවා ඒක ඉඳ දිහා බලාගෙන ඉතින් නඩුව අනගම බලන් ඉන්න එක වෙන දියා. ඔව්. මට කරගා කර ගියා ගන්න දෙයක් නැතුනේ අසරණ වෙලා බලන් ඉන්නවා වගේ. ඒක හැබැයි ටික වෙලාවක ඒක නැති වෙලා යනවා. මම වෙන දෙයක් ගැන මම ફોકસ එක වෙන තැනකට ඒ කියන්නේ ඉතින් ඉවරනාට පස්සේ ඒක නැහැ. නමුත් අර අතන දැවෙන දේ දැවෙනවා. දැන් මෙහාට ගියාම වරනේ මට යන්න ඕන. එතින් එහාට කිවි මොකක්ද කියන අපි මේ ප්‍රැක්ටිකලිම මොකක්ද කියන එක මට
දන්නව මොකද්ද මේ කියන කතාව මොකද්ද කියන එක තේරෙනවා. ඔව්. දැන් අපිට කතාව තවරන මේ පෙනීමක් කියලා දෙයක් තියෙනවා. ඔව්. එතකොට ඒකෙදි කතා කරන්න අපිට මේ මැක්‍රෝ මයික්‍රෝ කියලා අපිට ගන්න පුළුවන්. මැක්‍රෝ මයික්‍රෝ කි පිච් එකක් අපිට දැන් පේන්නේ පෙනීමක් නේ තියෙනවා නේද? ඔව්. දැන් මම මේ ශරීරය ඇතුලෙන් ඉඳන් බලන දෙයක් තියෙනවා මට ඇස් දෙකෙන් පේන දෙයක්. ඔව්. දැන් මට තව පුළුවන් මට පේනවා නේද මේ එළියට ගිහිල්ලා මට මාවත් පේනවා. මේ ඔක්කොම පේනන රූපය ඒක හිතක් කියන එකත් මට ඒක වෙලාවකට මොකද්ද කියන එක හිතා ගන්න බැහැ හඳුනන. හිතක්ද नितर मुती प्रश्न प्रश्न तमंगे उतनी आईन मिला बाल आने रूपये मिथिला रूपये मिथिला बारे तो गोट मेका त्रूपे आकनी हो का त्रूपया मेका त्रूपे आनी ये तो रूप तुने मिथिला नहीं तभी बलाोट मम्म वोटाई तीतने मेकटाई तीतने अरकटाई तीतने ये सिद्धि आकने वेन्नी वेन्नी मेक අපි එකකට බැසගත්තනේ දැන් රූපයකට රූපයට බැසගත්ත නිසා තමයි ඒ රූපයට අයිතිය කියන්නේ ඒ රූපයේ එකන කර්තෘ කෙනෙක් හැදෙනවා ආ මේක මට තමයි මේ වෙන්නේ කියන එක අර විදියට බලන එක નિરાයාසයි නම් හරි එතකොට ඇඟට එන්නේ නැහැ කිසි දෙයක් ඕ නිකන් අර කැමරාවක් ගන්න වගේ එළියෙන් අපිට third person view එක අර ගේම් එකක් ගන්න උඩින් නම් බලන්නේ ඒ වගේ තමන්ට තමන් පේන්නේ නැහැ. ඔව්. ඒක අපිට එතනින් දැන් බලන්නත් පුළුවන් මට ඇතුළට ඇවිල්ලා මේ විදිහට බලන්නත් පුළුවන්. ඔය ඇතුළෙන් නම් බැලුවොත් ප්‍රශ්නෙට අයිතිය කියන්න වෙනවා. ප්‍රශ්න වලට අනිවාර්යෙන් මට අයිතිය කියන්න වෙනවා. ඔව්. අරන් බැලුවොත් එළියට ගියාම ප්‍රශ්න මගේ නෙවෙයි. නෙවෙයි. හැබැයි ප්‍රශ්නේ තියෙනවා. ප්‍රශ්නේ තියෙනවා. ඔව්. ඒ ප්‍රශ්නේ මගේ නෙවෙයි. නෙට විසඳුම දෙන්නත් ඕනේ මම නෙවෙයි. ඔව්. ඔව්. අන්න එතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. එතකොට චෙස් ගේම් එක වගේ. ඔව් මට ඉත්තු එහාට මෙහාට ඔව්. එතකොට මට පුළුවන් මේ ඉත්ත විතරනේ හඳුනගන්න ඔතේ හරියට ඈ අනිත් ඉත්තන් වත් පුළුවා ඕකෙන් මෙදෙන්න මොونی හරියටම ඕකෙන් හරියට මෙදුනාම අනිත් ඉත්තන් වත් පුළුවන් අදින්න මොකද මේ ඉත්ත අදින එක 90 වනේ එහා පැත්තේ ඉත්ත ඇදින්නේ තේරෙනවද එතකොට අපි එක ඉත්තයි අදින්නේ ඔව් මට අදින්න අයිතිය දීලා තියෙනවා අයිතිය තියෙන ඕක එතකොට ওই ඉත්ත එකම තැන තියෙනවා නම් අනිත් තීත්ව ඇදෙන්නේ නැහැ නේ. ඔව් මේක නැවැත්තුවොත් අනිත් තීත්ව ඇදෙන්නේ නැහැ. නැහැ. එතකොට ওই ඉත්ත විතරයි අපි එහාට මෙහාට කරන්නේ. තේරෙනවද කියන්නේ? මෙහා පැත්තේ ඉන්නගෙන ඔයිට ওই ඉත්තට ඉස්සරහින් ඉන්නේ ඉත්ත. ওই ඉත්ත අදින විදිහට තමයි එයා කොහාටද යනවා කියන එක ගන්න කියන එක තීරණය කරන්නේ. ඉස්සරහකට උඩට වෙන්න පුළුවන් ආපස්සට යන්න පුළුවන්. තේරෙනවද? එතකොට අන්නේ විදිහටයි ඒක වෙන්නේ. ඔව් ඒක අපි පුරුදු වෙලා තියෙන ඕක ඇතුලින් නම් බලන්නේ අපි අර පොඩි කාලේ දැන් අවුරුදු මට සම්මතේ අවුරුදු 22ක් වෙනවා
විසි දෙකක් තිස්සෙන් පුරුදුනේ ඕක ඇතුළේ ඉඳන් බලන්නනේ අපිට කියන්නේ නෑනේ එළිය ඉඳන් බලන්න ඒතකොට එළිය ඉඳන් බලන එක තමයි අනිත් පැත්ත ක්‍රමය ඒතකොට හාමුදුරනේ මට ඒ ඒ කාරණාව වැටහුනේ අර බුදුහාමුදුර සතිය කියලා සතිමත් වීම කියලා මම අර නිවීමක් හොයන කාලේ ඔව් මම ඒ පැත්ත පොඩ්ඩක් අධ්‍යයනය කරා මම රැයට නිදා ගන්නවා මට ටයිම් එකක් නෑ දවල් දවසේ මොකක් හරි දෙයක් කට මොකක් කොහේ හරි ගිහිල්ලා ඉතුරු වෙන ටයිම් එක රෑ නිදා ගන්න ටයිම් එකනේ ඒ ටයිම් එකෙන් විනාඩි 10ක් විතර අරගෙන ආනාපාන සති භාවනාව වඩලා ඉන්න බැලුව ටිකක් කළා ටික ටික ඒක දවසෙන් දවස සතියක් දෙකක් කරන්න නැතුව බලමු මේ මට තේරුණා හැබැයි දවසෙන් දවස මට තප්පරයක් හරි මට වැඩිපුර ඉන්න පුළුවන් කියන එක සමහර දවස් තිබ්බා ඉන්නම් බැරි ඒක අර සතිමත් බව කියන එක මම අර මේ මොහොතේ ඉන්න කතාව ඒක පුරුදු වුණා ටික ටික ඒ view එකෙන් බලන්න ගත්තා ඒකෙන් තමයි මම එළියට ආවේ මුලින් මට දැනුනේ කියන්නේ මම අර 100න් ඉන්නකොට තමයි මේකෙන් එළියට එන්න පුළුවන් අර මැක්‍රෝ මයි මැක්‍රෝ view එක කියන්නේ අර බුදුහාම මට එතන ප්‍රශ්නයක් තියෙනවා මම හිත හිතා මේ අහන්න ඕන කියලා අර අතැඹුලක්සේ ගන්න කතාව කියන්නේ මේ මට මේක අතේ තියෙන මගේ මාව පේනවා මට අතේ තියාගෙන වගේ මට ලොකු view එකක් පේන්නේ නැහැ තමන්ගේ සීමාව ඇතුලේ පේනවනේ මගේ සීමාව විතරයි මට පේන්නේ ඔව් ඒ මේ වුණාට එළියට එන්න පුළුවන් ඔව් ඒ මොකද්ද ඒ අර ඒ concept එක මොකක් හරි දෙයක් තියෙනවද කියන එක මට ප්‍රශ්නයක් තියෙනවා ඒක හැමෝටම වෙන්නේ නැහැ නමුත් ඔබට සීහ කියන දේ ඒක පුරුදු කළා හරි සසරි පුරුදු කිරීම හරි ඇතුලේ ඒක ඇවිල්ලා තියෙනවා ඒක හැමෝටම වෙන්නේ නැහැ ඔය කියන එක ඒක ඔබ කියන්නේ ඉතින් ඒක ගොඩක් හොඳ තැනක් ලේසි ඒතකොට මේ සම්මතේ ජීවත් වෙන්න මේ කොහොමත් මේක ගේම් එකක් නේ ඔව් දැන් මම මේ දැනිච්ච දේවල් එක්ක මේ කාලෙට මට මේ තරම් දුර එන්න ලේසි වුණේ ඒ නිසා කියන එක මටත් මම හෘද සාක්ෂිට එකඟව මම පිළිගන්න ඒක හේතුවක් වුණා ඒක ලේසියෙන් ඔය කූඩුවෙන් එළියට ගිහිල්ලා බලන්න බෑ අමාරුයි ඒක ලේසියෙන් බෑ කරන්න වැඩ කරන්න බෑ කියන්නේ ඒකට ඉතින් පයින් දෙන්නේ නැහැ ඒ කියන්නේ ආයතන වල නිදාත් වෙලා ගිනේ නේද ඉතින් එතකොට ආවොත් එතනදී අපි නිදහස්ද මේ ආයතන ඔව් එතකොට අර මනස සිතුවිලි කියන එක එතනදී අපිට බලපෑම් කරන්නේ නැද්ද නෑනේ සමහර වෙලාවට එතකොට සිතුවිලි වලින් බලපෑම ආවට පස්සේ තමයි අපි ආයේ මේක ඇතුළට ඔව් ඒතර ඒ සිතුවිලි වල බලපෑම එනවා කියන්නේම අපි බිම් මට්ටමේ ඉන්නේ. ඔව් ඔව්. ඒ කියන්නේ පෘථිවිය ඉඳන් බලන්නේ. ඔව්. විශ්වය ඉඳන් නෙවෙයි. එතකොට බිම් මට්ටමේ. එතකොට රූපයට වැස ගන්නවා. ඔව්. එතකොට ඉවලම ආයේ සිතුවිලි හැමදාම පදනම් වෙන්නේ පෘථිවියත් එක්කනේ. පෘථිවිය කියන්නේ රූපේ විදියට ගන්න. සිතුවිලි රූපේ නැත්තම් සකස් වෙන්නේ නැහනේ. රූපේ නිසානේ. රූප ගුවාම රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ඔක්කොම රූප විදියට නෙවැටෙන්නේ. එදොර ඔයි ඔය පහෙන් එකකින් තමයි සිතුවිල්ල සකස් වෙන්නේ. දැන් අර විදියට බැලුවාම මේ පහම එකක් සිද්ධියක්. එක සිද්ධියක් විතරයි. මට ඒ මෙතන තියෙන ඒ ඔතන එක සිද්ධියක් විදියට පේන්නේ. එහෙනම් මේ ඔයාට එහෙනම් මේ මේ පැත්තට පේන විදියත් දකින්න වෙනවා. ඒ කියන්නේ ඔය ඔතන ඒ විදියට තුන්වෙනි පාර්ශවයක්කින් ඒ කියන්නේ ඔය ඔය ඉස්සලා කිව්ව විදිහට දකින්නකොට එහෙම දකින්නේ නැත්තම් ඒ කියන්නේ පහම එකක් විදිහටනේ දකින්නේ දැන් උඩින් නම් බලද්දී අපිට පහම එකක් විදිහට මේකත් එළියෙන් අපිට දැන් ඇතුලේ ඉන්නකොට ඔබ වහන්සේ පේනා වගේ දැන් මට පහක් එකතු වෙලානේ පේන්නේ ඔව් ඔව් ඒ වගේ මටත් මාව පේන්නේ ඒ විදිහට ඔව් වහන්සේ වගේම තමයි මාව ඔව් ඒතර මාවත් පේනවනේ ඒ විදිහටම තමයි පේන්නේ ඔව් එතන මගේ පෙනීමයි ওই පැත්තේ පෙනීමයි දෙකම එකයි. තුන්වෙනි අර විදියට බැලුවාම. ඔව්. එතන ඕක විශේෂයි මේක විශේෂයි වෙන්න බෑ. ඔව්. එතන ගනුදෙනුව තියෙන රූප දෙකේ විතරයි. ඔව්. මම එතකොට නෑ මේ රූපේ. මම නිදහස්. නිදහස්. එතකොට ওই රූපෙට ඇවිදිත් නෑ මේ රූපෙට ඇවිදිත් නෑ. නේද? මට ඕන වෙලාවට මට ඕන රූපයකට ගිහිල්ලා ආ මට හිත දැහැකි මේක මේකලු කරන්න මේ දේ කියන්නේ. ඔව් ඔව්. මට හිත
හරියටම කියන්න පුළුවන්. හරියටම කියන්න පුළුවන්. හරියටම දකින්න පුළුවන්. හරියටම පුළුවන්. සමහර වෙලාවට වෙලා තියෙනවා මිතරදී. ඒක මට තේරෙන්නේ නැහැ කියන්න. හරියටම කියන්න පුළුවන්. මේ පැත්තෙන් නම් බලන්න පුළුවන්. ඔය පැත්තෙන් නම් බලන්න පුළුවන්. ඔය පැත්තෙන් නම් බැලුවාම ඔය පැත්තෙන් නම් මේ පැත්ත බැලුවාම මොකද්ද වෙන්නේ? මේ පැත්තෙන් නම් ඔය පැත්ත බැලුවාම මොකද්ද වෙන්නේ? කණ්ණාඩියම තමයි. දැන් මෙතනින් ඔහම කණ්ණාඩියක් තියෙනවා කියලා හිතන්න. මේ මෙහි මෙන්න මෙහෙම හරවලා. දැන් ඔබ ඔබට ඇස් දෙකෙන් අර පැත්ත බලන්න පුළුවන් උතන ඉඳලා. ඔව්. ඒතර ඔබට බැයිද මේ කණ්ණාඩියට කොහොමද අර පැත්ත පේන්නේ කියලා අනුමාන කරන්න බැයිද? ඔව් එහෙම පුළුවන්. ආ අන්න ඒ වගේ එකක් තමයි ඒක. අතන කණ්ණාඩියක් තියෙනවා කියලා හිතන්න. ඔව් එතනින්ද පේන්නේ මේ උඩට? ආ අන්න හරි. ඔව් ඔව්. අනුමානේ නේ හරියටම හරි. ඒක පේනවා කොහොමද? හරියටම හරි. ඔව්. හැබැයි ඕක උතන ඉඳන් බැලුවොත් ඇතුළේ ඉඳන් බැලුවොත් මෙතනින් ඉඳන් බැලුවොත් මට පේන්නේ මේ මෙහෙම. ඔව් අන්න හරි. අරන් බැලුවොත් හැම පැත්තම බලන්න පුළුවන්. ඔව් එතකොට මගේ 360 අපිට පේනවනේ කොහොමද? ඔව් 360ම පේනවා. ඔව් එතකොට ප්‍රශ්නයක් නැහැ. ප්‍රශ්න නැහැ. එතකොට මේ සම්මතේ ප්‍රශ්න නැහැ. නැ නැ. එතකොට තියෙන්නේ මගේ ඇතුළෙන් ප්‍රශ්නයක් මට ඒකයි විසඳ ගන්න ඕන. ඔව් එහෙම ඉන්න එක හොඳයිද? එතන ප්‍රශ්නයක් තිබ්බා. එතකොට මේ ගේම් එක හරියට ප්ලේ කරන්න පුළුවන්. ඔව්. තේරෙනවා. ඔව් අපිට ඕන විදිහට කියන්න. ඔව්. ඕනනම් මේ කස්ටමයිස් කරගන්න පුළුවන්. ඕන තැනකට array යන්න පුළුවන් කියන එක මට තේරෙනවා. ඔව්. හැබැයි සම්මතයේ ඕනාවට වැඩි අතික්‍රමණය කරන්න යන්න එපා. එතකොට ඔය පැත්ත සම්මතයට අහුවෙනවනේ. ඔය පැත්ත අහුවෙලානේ තියෙන්නේ කොහොමත්. මේක අහුවෙනවා. ඔව්. එතකොට ප්‍රශ්නයක් නේ අපිට ඔය කූඩු ඕන වෙනවනේ. ඔය කූඩුව සුරක්ෂිත වෙන්න ඕනේ මේකේ යනකම්. අපි වැඩේ කරගන්නකම්. තේරෙනවද? ඒ කියන්නේ සමරලීක් වෙනකන් කෝසේ ඕනිනේ. ඔව්. ඒසම් කෝසේ ආරක්ෂා කිරීම වගේමද Tamanට පැවැදෙනවා. දැන් එහෙමයි කියලා අපි ඕන මේ ඉත්තෝ එහෙට මෙහෙට කළා නීති විරෝධී විදියට ඒ කියන්නේ වංචනික විදියට අපි මේක භාවිත කරන්න ගත්තොත්. ඔව්. එතකොට සම්මතයෙන් ලැබෙන්න ඕන දේවල් ලැබෙනවනේ. ඒ කියන්නේ උදාහරණයකට මේ හිරගත වෙන්නත් දඩුවම් විඳින්නත් වෙනවා. අන්න අන්න හරි. ඔව්. ඒ නිසා මේ කන්ඩිෂන් ටික අපි තේරුම් ගන්න ඕන. රූල්ස් ටික. මොකද ඒ එහෙම උනායි කියලා අපිට එකපාරක් දෙපාරක් මේක සම්මතේ කඩන්න අවස්ථාව දෙනවා. තුන තුන හතර දෙන්නේ නැහැ. ඒකත් දෙන්න තියෙනවා. ඔව් දනුවම දෙනවා. අය හිරම කරනවා. දනුවත් තුන හරි මම දනුවත් ඔව්. එහෙම අහුවෙච්ච අවස්ථා තියෙනවා. ඔව්. එකම ගේම් එක දෙතුන් පාරක් ගැහුවා. ආ. පරදින්න නැතුව. ආ. ඊළඟ හතර වෙනි පාර බෑ. තුන ගැහුවත් හතර බෑ අමාරු. බෑ බෑ හතර දෙන්නේ නැහැ. අමාරු. උඩරිම අමාරු කරලත් මම බේරිලා තිනවා. නමුත් පහ හතර පහ මන් දන්නේ ඒක ගානකොට. බෑ බෑ. අහු වෙනව කොහොම හරි. මොකද මේ ඇතුලෙත් අපි එක කන්ඩිෂන් වලටම යන්න ඕන. ඔව්. සම්මුතිය කන්ඩිෂන් වලට ඉන්න ඕනේ. ඉන්න බෑ අපිට හරි සාක්ෂිය නෙමෙයි මොකක් වුණත්. බෑ බෑ බෑ. ස්වං විනයක් තියෙන්න ඕනි. ඒ ස්වං විනය එනවා. ඒ ස්වං විනය ගන්න තමයි ඔබ මෙතනට එව්වේ. නැත්තම් ප්‍රශ්න ගොඩකට මොන දෙන්න වෙනවනේ. තේරෙනවා. මොකද ඒ විශ්වයත් එක්ක සම්බන්ධ වුණාම ස්වං විනයක් අපිට අවශ්‍ය කරනවා. ඒක තේරෙනවා මුන්දේ. විශ්වයත් එක්ක නෙමෙයි අපි සම්මතය ඇතුළෙන්දීත් අපිට ඩිසිප්ලින් ඒක අනිවාර්යෙන්ම ඕන. ඕනේ. ඒ කියන්නේ සම්මතයේ ඇතුලේ තියෙන ඩිසිප්ලින් වලට වැඩිය 100%ක් ඩිසිප්ලින් තියෙන්න ඕනි. සම්මතයේ ඇතුලේ අපිට 100 පාරක් කෙනෙක් කනට ගැහුවාම තමයි අපි එකක් ගහන්නේ. හැබැයි මේක ඇතුලේ 1000 වාරයක් ගැහුවත් අපිට පෙරලා කනට ගහන්න බෑ. බලන් ඉන්න ඕන. ඔව්. මෙසගෙන ඉන්න ඕන. ඔව්. ඒක තමයි පරීක්ෂාව. ඒ කියන්නේ විශ්වීය නීතිය සහ සම්මත නීතිය. ඒක ඒ දෙක දෙක දෙකක්. විශ්වීය නීතිය කියන එක සමාව නැහැ. විශ්වීය නීතිය ඇතුලේ රූල්ස් කැඩුවොත් දඬුවම මරණය. සමාවක් දෙන්නේ නැහැ. සම්මත නීතිය ඇතුලේ වරදට සමාව දෙන්න පුළුවන්. ඔව්. වරද සමාවක් තියෙනවානේ. හැබැයි මේකේ නැහැ. ඉන්න වරදින්නම බෑ. රිස්ක් එකක් තියෙනවා. දැන් හඳුරේ මම මේ මුලින් අහපු නිවන කතාවට
පිටින් මේක තියෙන්නේ. එතකොට හාමුදුරනේ මේකින් එළියට ආවට පස්සේ විශ්වය කියන නීතියක් හැදෙන්නත් අපිට සම්මතයේ නීතියක් හැදෙන්න සම්මත මිනිස්සු ඉන්නවනේ. ඒ වගේ විශ්වයටත් ඒ වගේ පාලනයක් තියෙනවද කියන ඒ පාලනය නිසා තමයි ඔබ මංගාවට එන්නේ. මංගාවට එව්වේ ඒකයි. රෑ 12ට විතර නිකන් එන්න විදියක් නැහැ නේ. මොකද විශ්වීය නීතිය ඔබට ඇසෙන්න මාධ්‍යයක් තියෙන්න බෑ. ඒ මාධ්‍ය විවෘත වෙලා තියෙන කියලා හිතන්නකෝ දැන්. ඔය හරි විවෘත වෙලා තියෙනවා. එතකොට ඔබට ඒක ගන්න හේතුඵල තියෙන නිසා මෙතනට ආවා. මෙතනට එව්වා. නැත්තම් මම මුලා වෙනවා. හාමුදුරනේ ඒකමයි මම ගොඩක්ම මෙතනට එන්න පෙළඹීම නැතුව හාමුදුරන්ගේ YouTube එකේ තියෙන දේශනා අහලා මට ගන්න කියලා විශේෂයක් කියන්නේ මට හාමුදුරුත් ඒක සම්මුඛ වෙලා කියලාත් මට ගන්න කතා කරන්න කියලා යමක් තිබ්බේ නැහැ ඇත්තටම. මට මේ තිබ්බ ඇතුලෙන් තිබ්බ ලොකු ප්‍රශ්න ටිකක් මම ලියාගත්තේ නැහැ. මට ඉතින් එන දේවල් මම කෙලින් කතා කරන්නේ. තව ප්‍රශ්න දෙකක් තුනක් හෝ තියෙන්න ඕන මම මට හරියටම මතක නැහැ. අර දැනෙන දේවල් තියෙනවා. මොකද්ද කියන එක මට විසඳ ගන්න තමයි හඳුරන්නේ ලොකු මුණාව තිබ්බේ. අර නිවන අර ඉබලි ඉන්න සතුට මට ඒක තේරෙනවා හඳුරු. මේ නිවන කියන්නේ මොකද්ද කියන එක. එතනින් එහාට දැන් මේ පැනලා අර මේ ශරීරයට දෙන නිවන වෙනස් කරලා දැන් ඇතුලෙන් තව මම පොරබදන මොකද්ද මේක දැන් මම එළියට ගියාට පස්සේ වෙන එකක් මම මේක ඇතුලේ ඉන්නකොට තව එකක් මට අර නිවන කියන එක හම්බෙන්නේ මේක ඇතුලේ ඉන්නකොට. එළියේ ඉන්නකොට ඊට වඩා මොකක් හරි එකක් දැන් මම මේක ඇතුළට අර දැනෙනවා සතුට. එළියට ගියාට පස්සේ වෙනම ගේම් එකක් නේ හම්බුනේ. දැන් ඒ සතුටක් තියාගෙන මම වෙන ගේම් එකක් ගහනකොට මොකක්ද කියලා මට හිතාගන්න බැහැ. ඒකයි ඒකයි. දැන් එහෙම දැන් මට දැනෙනවා මේක ඇතුලින් මම සතුටින් ඉන්න තමයි මේ හැමදේම කරන්නේ. හරි. දැන් ඕකේ මෙදුනහම සතුට නැද්ද? ඕකේ ඇතුළේ ඉඳලා බලාපොරොත්තු වෙන සතර ලෞකිකයි. ලෞකිකයි. ඒක ඇතුළේ 1000ක් තියෙනවා. සහ ආයාසයක් තියෙනවා. නමුත් ඕකේ මෙදුනහම ඒක නැහැ. හැබැයි සතුටක් නැහැ. සතුට දුකකුත් නැහැ. කිසිම හැඟීමක් නැහැ. නැහැ දුකකුත් නැහැ සතුටක් නැහැ. එළියට ගියාට පස්සේ කිසිම හැඟීමක් නැහැ. නැහැ නැහැ. මොකක්ද එතන වෙන්නේ කියන එක මට අදහසක් වුණා. මුකුත් වෙන්නේ නැහැ. ඒක තමයි අපේ කරන්න තියෙන්නේ මොකක්ද කියන්නේ මුකුත් නැහැ. ඒක තමයි අපේ පිය උරුමේ. අපි එතන තමයි හිටියේ. ඒ කියන්නේ එතන ඉඳන් බැලුවාම අපි මේ එක සිද්ධියකටවත් අයිති නැහැ නේද? අයිති නැහැ හම්බුනේ. ආ ඒක තමයි අපේ පිය උරුමේ. අපි හිටියේ එතන. අපි හිටියේ ඇත්තටම හිටියේ එතන. ඉන්නෙත් එතන. අපි මේ රූපයක් ඇතුළට බැසගත්ත හින්දා තමයි ඔව් මේ ට්‍රැප් එකට අහු වුණේ. ඊට පස්සේ මේක ඇතුළේ ඉඳන් ප්ලේ කරන්න වෙනවා. ඒක 1000ක්. ප්ලේ කරපිකෝ ඒක 1000ක් බෑ කරන්න එළියට ගන්නවා මේක ගැටයක් ලිහුණා වගේ තියෙනවා මොකක් හරි මොකක්ද කියන එක තේරෙන්නේ නැහැ ඒක තමයි අපේ ප්‍රകൃතිය ඒ කියන්නේ අපිට කරන්න දෙයක් ඇත්තෙම නැහැ මොනවත් මුහුත්ම කරන්න දෙයක් නැහැ කොහොමත් ඔය රූපේ ආශ්‍රය කරගෙන සම්මතයේ මොන හරි දෙයක් වෙනවනේ ඒක ඒ විදිහට වෙනවා අපිට ඒක යවෙනවනේ ඒක තමයි හේතුඵලය. දැන් මම මෙතන උඩ ඉඳලා බැලුවා කියලා මට මෙතනට එන එක මට නවත්තන්න පුළුවන් කමක් නැහැ. නැහැ. ඒක මම දන්නේ නැහැ මොකක්ද උනේ කියලා. ඒක හේතුඵල ධර්මයට යටත්. තේන ඔබ විවාහ වෙන්න තියනවා නම් ඒක වෙනවා. ඔබ ඇක්සිඩන්ට් වෙන්න තියනවා නම් ඒක වෙනවා. ඒ සිද්ධිය ඒක තමයි ලියවිලා තියෙන කතන්දරේ ලියවිලා තියෙන ඉතින් ඒක වෙනස් කරන්න බෑ. ඔව් ඔව් එතන ඉඳන් බැලුවා මුකුත් කරන්න දෙයක් නැහැ නේ වෙන දේ නැහැ නැහැ වෙන දේ નિરાයාසයි අපිට පුළුවන් හැබැයි හැමතරුනේ මේක අර වෙනස් කරන්න පුළුවන් හැකියාව තියෙනවා තියෙනවා දැන් මේක ඉබේ යනවා මේ ගමන මට පුළුවන් මේ ගමන වෙන
ඊට වඩා හොඳ විදියට ඒක යන සැපට දැන් මම පයින් යනවා නම් මට පුළුවන් ඒක වාහනේ ගියව. ඔව්. ඒ වගේ අර නිකන් වෙනසක් කරන්න පුළුවන්. පුළුවන්. කියා තියෙනවා. තියෙනවා. ඒකට පාරමිතාව තමයි ඕන වෙන්නේ. කුසලය. ඒ කියන්නේ එනර්ජි. ශක්තිය ඕන වෙනවා. ඒක හැමෝටම කරන්න බෑ. ඒ කියන්නේ ඒකට එතකොට ওই කූඩුව පාවිච්චි කරගෙන අපි කුසලයේ වඩනවා. කුසල් ප්‍රතිපදාව. මම ඒකට කියලා තියෙන්නේ. ප්‍රැක්ටිකල් ජීවිතයේ ඇතුලේ ඇඳෙන් නැගිට්ට වෙලාවෙ ඉඳලා ඇඳ හදන තැන. ඈ පාපිස්ස ගසන තැන. තේ බීපු බත් කාපු පිඟාන කෝප්පෙ හොදන තැන අතුපතු ගාන තැන ඉඳලම කුසලයේ තියෙන්නේ කියලා. අන්නේ ඒ වැඩ භාගෙට ඉවර නොකර සෑම වැඩක්ම එතන එතන අවසන් කිරීම ඇතුලේ එනර්ජි බූස්ට් වෙනවා ශක්තිය. ඔව් දැන් ඒ කියන්නේ අපි වැඩක් කරේ නෑ කියන්නේ ඒක ඒක නොකරයි කියන්නේ තව එකක් කරොත් එහෙම අපි උඩ ණය වෙනවානේ. ඔව් අපි උඩ නෑ. ඔව් අතර උඩ නෑ වෙනවා. ඒතර අපේ ශක්තිය දහණය වෙනවා. ඒක අපේ ශක්තියෙන් තමයි අපි ඒක ණය ගෙවන්නේ. ඔව්. ඒක වෙන වක්‍රව හෝ ඍජුව අපිට ඒක ගෙවන්න වෙනවා වෙන විදියකින් හරි. අපි කරන්නේ ওই පැත්තට පැවරන දේ එතන එතන ඉවර කරනවා. ඒතර ශක්තිය දහණය වෙන්නේ නෑ. අන්නේ ශක්තිය භාවිතා කරලා අපිට පුළුවන් දිසානතිය වෙනස් කරන්න. ඩිරෙක්ෂන් වෙනස් කරන්න පුළුවන්. පෝසතෙද්ද දුප්පතෙද්ද කියලා තීරණය කරන්න පුළුවන්. කොතනටද යන්නේ කියන එක. ඒකයි කුසල් ප්‍රතිපදාවක් වෙනම පනවලා තියෙන්නේ. කියලා තියෙන්නේ. ඒ ශක්තිය. එතකොට ආමුණ අපි එහෙම දෙයක් මේ ලෞකික ලෝකයේ ඇතුලේ අපි එහෙම දෙයක් කරොත් ප්‍රශ්නයක් නැද්ද? ඒ කියන්නේ හිතට එකක අපි ඒක තමයි ලෞකිකත්වයේ සාර්ථක ලෞකික ජීවිතයේ සාර්ථකත්වයේ ඒක හෘද සාක්ෂි දෙකඟයිනේ. ඔව්. දැන් හෘද සාක්ෂියට එකඟ නැති දේ කරන්න බෑ. එතකොට ශක්තිය වැය වෙනවා. අඩුද? ඔව් එනර්ජි අපේ නිකන් කම්මැලිලා මේක ඇතුළට වෙන. ඔව් අන්න හරි. ඔව්. මේක ඇතුළට ආයෙනවා. ආයෙනවා. ආයෙ බැස ගන්නවා. ඒ කියන්නේ ඝන සංඥාවට එනවා. ඝනත්වයට. ඔව් හරි අමාරුයි ඒක. පෘථුවියට බර වෙනවා. ඔව් ගුරුත්වාකර්ෂණයට දැනෙන්නේ ඒකයි. ගුරුත්වයට දැනෙන ගුරුත්වයට අහු වෙනවා. ඒ අකුසලේ නිසා, පාපේ නිසා. අකුසලේ පාපය, අපිරිසුදුකම. එතකොට අහපව පෘථුවි, ඒතර පෘථුවි සම්පදායෙන්, පෘථුවි චින්තනයෙන් තමයි දකින්න වෙන්නේ ලෝකේ. ඔව් අනිවාර්යයෙන් ඒ AI ඒක ගෙවිලා ඉවරලා පිරදමින් නිදහස් වෙනකන් මේ වැඩේ. ඔව් ඔව් හරි මේ අකුසලේ විඳින්නේ විඳින්නේ. ඔව් ඔව් මේ හැමෝම ගෙවන්නේ අකුසලයක්. දැන් මේක ඇතුලේ ඉන්න තාක් අපි ගෙවන්නේ අකුසලයක්. අකුසලයක් අකුසලයක් අපිට ඕකෙ මෙදුනාම පරිපූර්ණ වුණාම පරිණත වුණාම අපිට ඕන වෙලාවක ඕන රූපයක් පාවිච්චි කරන්න පුළුවන්. ඕක මේක අරක සේරමදී තිරසනාගේ රූපේ වුණත් පාවිච්චි කරත හැකි. මේ පොඩි කාලේට ආමඳුරනේ මට තේරුණ දෙයක් තමයි මට ඕන දෙයක් කරන්න පුළුවන් කියන එක. ඇබිලිටි ඕන දෙයක් ලබා ගන්න පුළුවන් කියන එක. කාලයක් යනවා. ඒ කියන්නේ ගතවීමක් තියෙනවා. ඔව් නේ අඹගේ අඹ ඇටයක් හිටෙව්වාම ගෙඩියෙන්න කාලයක් යනවනේ. ඒ වගේ තේරුණා මම ටික කාලෙට. කරන්න බැරි දෙයක් නැහැ. කරන්න බැරි දෙයක් නැහැ. මට මෙතනද දැන් මේ මොකක් හරි ඕන කියලා හිතුණොත් මම ඒක ගන්නවා කියන. ඔව්. ඒක තියෙනවා. ඒක හරි. ඒ වගේමයි හිතට එකගණ ඇති දෙයක් කරොත් ඒකට විපාකයක්. ඔව් මේක ඇතුළටම හිර කරලා අපිට හම් වෙනවා කියන එකත් තේරෙනවා. ඔක ඇතුළේ ගැට ගහලා ඊට පස්සේ ඒක ගෙවන්න දෙනවා. ඒ විශ්ව නීතිය. විශ්ව නීතිය. මේක ඇතුළේ නම් ඒක විඳින්න ඕන. ඔව්. දැන් සම්මත ලෝකෙ මිනිස්සු කරන්නේ ඒක ගෙවල ඉවර කරන්නේ ආය තව එකක් හදා ගන්නවානේ. ඔව්. ඉතින් ආය ඒක ගෙවනවා. එකක් ඉවර වෙන්න දෙන්නේ නැහැ. නෑ නෑ නෑ. ඒක තමයි මේ මාර භූමිය. ඉගෙන ගමම් තව එකක් එක්ක ආය හදා ගන්නවා. හදාගෙන ඒක එකත් ඔක්කොම එකතු කරගෙන ආය ගෙවනවා. ඕකෙන් මෙදි රූපේ මෙදිච්ච කෙනා ඒතර විශ්වීය වෙනවා. ඒකට අතන ඉඳන් තමයි තීරණය කරන්නේ බලන්නේ. එයා අහුවෙන්නේ නැහැ මේකට.
हरी हरी वरदी इन ඒක තමයි හඳුනන. එතකොට මම අහන්නේ يعني එතනින්ද මම මොකද්ද මොකක් හරි අපි දැන් පරාර්ථකාමීත්වය කියන එක අපිට දැන් හඳුරු කියලා දුන්නනේ. මේක අත්දැකගෙන කරන්න. ඔව්. දැන් අපි එළියට ගිහිල්ලත් ඒ දෙයමද කරන්න ඕනේ කියන එක හඳුනන දැනගන්න ඕනේ. ඔව්. පරාර්ථය විතරනේ එතකොට කරන්නේ. පරාර්ථය ගුවාම ඕකට කරන දේත් පරාර්ථය වෙනවා එතකොට. එතකොට අපි මේක වර්ධනය කරලා මේකට සබබ් දෙන එකත් ඒකත් පරාර්ථය. පරාර්ථය. फलार्थ मेकट मेपेट दिन विधिमेट विशेष इतोट फलार्थी विशेष मेपेट अड़ना फलार्थ आत्मा दिन मेपेट दिंदी रास अभियो पेन्ने का पेन हेतु पेन हेतु अपे काव कले तीन उसेतन वतर बैठना अगले हेत खाले हिस्सुना अभी उसेतन वतर पुरोगे खाली पुरोगत्तर पास अभी उसेतन मतक खाली हिस्सुना उसेतन अने वाले खाली पिल्लती सम्मति हिस्सुना प्रश्न ඒ කලේ හිස්නොවී තියාගන්න තමයි අපි මම කාර කුසල් ප්‍රතිපදාවක් කියලා තියෙනවා ගැටියට. ඉන්න තැනට සාධාරණේ කිරීම කියලා වචනෙන් කිවි. ඉන්න තැනට යුක්තිය කිරීම. පාපිස්ස සිරප්පු දෙක කකුලට දාන සිරප්පු දෙක කකුල පීදාන පාපිස්සට ඉඳලා කුතගුණ සැලකීම. කුතගුණ සැලකීම, ස්තුතිවන්ත වීම. ඒ කලේ හිස්නොවී තියාගන්න පුළුවන් ධර්මතා. ඒටි කපි ගාව නැහැනේ ගොඩක් අය ගාව ස්තුතිවන්ත වීම. සෙරප්පු දෙක ඕන වෙන්නේ කොහේ හරි දාගන්න යන්න ඕන නාමනේ. එතකම අපිට මතක් වෙන්නේ නැහැනේ. අන්න ඒ වගේ. එතකොට හඳුනන්නේ අපි අපේ තියෙන දුර්වලතා වැරදි හඳුනගන්න කොහොමද හඳුනන්නේ? අපිට ප්‍රශ්නයක් නෙවෙයි. ඒ කියන්නේ අපිට ඒක දැනගන්න තමන්ගේ දුර්වලතාවය තමන්ට දැනෙන්නේ නැද්ද? හද සාක්ෂියත් එක්ක ඉදි विरुद्ध पापोच्चारणवा දඬුවමට ලක් වෙන්න පුළුවන් ඒත් කමන්නේ ඊට වැඩිය දඬුවමට මොන දඬුවම ලැබුණත් හිසකසාද මරණය හිසකසාද මීම කියන දඬුවම ලැබුණත් පාපෝච්චාරණය කළා නිදහස් වෙන එක ශ්‍රේෂ්ඨයි ද වැරද්ද දඬුවම ඔක වුණත් අපිට පාපෝච්චාරණය දෙන නිදහස් වෙන්න පුළුවන් තමයි පුළුවන් නිදහස් දෙනවද ඔව් අපි පිළිගත්තොත් අපේ වැරද්ද ඔව් ඒ තැනටම ඒ වැරද්ද වෙච්ච තැනටම පාවෝච්චාරණය කරන්න ඕනේ. ඒ තැන හරියට ફોકસ කරලා ඒ තැනට ඔව් අතීතයේ ඒ මොකද්ද කියන එක අපි අනිවාර්යෙන් අඳුර ගන්න වෙනවා. සියුම් විදියට ද ගවේෂණය කරාම අපිට වැරද්ද තේරෙනවා.
මොකද ඒක දන්නේ තමන්නේ කාටවත් තායක කියන්න බෑ ආ දන්නේ අරවා මේවා කියලා අහන්න උනිට නෑ කායින්වත් කාටවත් ඒක අදාළ නෑ හම්බුනේ ඔව් ඒ ඇත්තටම අපි අපචාරණය කරන්නේ මේ විශ්වයට සබඳාමට එතකොට හම්බුනේ අපෙන් අහන්නේ මේක දරේ ඇයි කියලා සබඳාම ඔව් අපි නොකරේ ඔව් නඩු විසඳනවා නඩු අහනවා ඒකට අපිට බොරු හේතු නම් දීලා බෑ බෑ බොරු කරන්නම බෑ බොරු කරන්න බෑ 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 බෙල්ල මොකක් හරි ඒ වෙනුවෙන් කරන්නම් කියලා බේරෙන්න දෙන්නේ නෑ ඒක නෑ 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 බේරීමක් ඇත්තේ නෑ දනුව දනුවමත් දෙනවා සමහර අවස්ථා දෙනවා හඳුනන ඒ වෙලෙම නිදහස් වෙන ඔව් භාවචාරණේ අනුව තමයි ඒක ඒකෙත් කන්ඩිෂන් තියෙනවා मुखदे अभी कर वेरद बाहर बलपयामक बलपयामक मेरवाणी बलप मिनी मर इक्ट हम दुमाई कुड़ पैकेट कुड़ पैकेट अहूचे धन दिखाने बाहर बलपान विधि धन मेन स्वभाधाम दी सीम එතකොට අපි ඉන්නේ සම්මතේ තමයි නමුත් අපිව මෙහෙවන්නේ ස්වභාව විශ්වය වෙනවා නමුත් බැලු බැලමට පේන්නේ සම්මතේ එතකොට ආවරුනේ අපි මේ කරගෙන යන වැඩ දැන් අපි දැන් මම මේ තැනට එන්න අවුරුදු ගාන ආවනේ ආවරුනේ මට හිතෙනවා සමහර වෙලාවට මට මේක බොරු වැඩක් කියලා. ඔව්. මේ මේ දේ ඉගෙන ගන්න. මට මේන දෙයක් කරන්න පුළුවන් කියන්නේ. එතකොට මම උනාට මට සම්මතයෙන් මෙතන ප්‍රශ්න තියෙනවා. ඒක වෙනස් කරොත්. ඔව්. ඒ දොලේ සම්මතයේ ප්‍රශ්න වලට මොන දෙන්න වෙනවද? අපි ඒක වෙනස් කරන්න යන්නේ. ඔව්. ඒවට උත්තර අපි බඳින්න ඕන. ඔව්. ඒක ඔව්. විපැති විපාකයක් විදියට ඒව හැදිච්ච දේවල් නේ. එතකොට හඳුනන්නේ අපි ඒ දේවල් වලට හෘද සාක්ෂියට එකඟ උත්තර දුන්නොත් අපිට ඒ දේවල් සම්මතෙනුත් ඉඩ හම්බෙයි. ඔව්. ඉඩ හම්බ වෙනවා. අපිට සම්මතයෙන් ජීවත් වෙන්න පුළුවන් සම්මතයෙන්. පුළුවන් පුළුවන්. පුළුවන්. ඒ වැරදි නේද මේ නිවැරදි කරගන්න. ඔව් ඒතකොට විශ්වයෙන් තමයි ඒ ඔක්කොම හෑන්ඩල් කරන්නේ. මොකද ඒක ඔක ඇතුලේ අව්‍යාජකමනේ තියෙන්නේ අව්‍යාජ මිනිසුන්ට සබඳාම යුක්තිරු කරනවා යුක්තිරු කරනවා කියන්නේ මේ සම්මතයෙන් අපිට තියෙන ප්‍රශ්න වලින් සම්බාධක වලින් නිදහස් කරලා හරි ලස්සනට ඉස්සරහට ගෙනියනවා ඒකයි මොකද අල්මා ඕල්මා අල්මයිටි පවර් එකක් තියෙනවා මේකේ තේරෙනවද බලයක් එකට බාර දුන්නාම එයා ඒක ලස්සන විසඳනවා මගේ අපිට විසඳ ගන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා නම් අපි බාර දෙනවා සබඳාමට මට මේක විසඳන්න බෑ මේක විසඳලා දෙන්න කියලා විසඳන් දෙන්න කියලා අපි ඒකෙන් නිදහස් වෙනවා එතකොට සබඳාම බාර ගන්නවා ඒක වෙයි ඒක අපිට අමතක වුණාම තමයි ඒකට ප්‍රතිඵලය දෙන්නේ ඒක මතකයේ තියෙනකන් දෙන්නේ මට ප්‍රශ්නයක් තියෙනවා මට විසඳ ගන්න බෑ මම සබඳාමට බාර දෙනවා මට මේක විසඳලා දෙන්න කියලා. ඒකල මතක තියාගෙන දැන් විසඳේ කී කින්නකම් දෙන්නේ නැහැ. විසඳුම දෙන්නේ නැහැ. ඒක අපි සබඳාමට බාර දීලා ඒ විශ්වාස කරා කියන්නේ සබඳාමට බාර දුන්නාම මට පූර්ණ විශ්වාසයක් තියෙනවා නම් මේක මම විසඳයි කියලා ආයෙ මතක් කර කර ඉන්නේ නැහැ. ඔව්. ඒක බාර දීලම නිදහස් වෙන්න ඕනේ. ඔව් එතකොට තමයි ඒකට ප්‍රතිඵලය හම්බෙන්නේ නැත්තම් අපිටම කරන්න උත්තරේ හොයාගන්න වෙනවා අපිටම ඒක ආයි අර ආයෙනවා ආයි ඒ ප්‍රශ්නේ මේ විදිහට ඒ අවිශ්වාසයයිනේ
වෙයිදන්නේ නැද්ද දන්නේ කරයිද දන්නේ. ඔව් ඒ එතකොට දෙන්නේ හරි උත්තරේ. කියලා තියෙනවා. ඒ හරි කියලා තැන් තියෙනවා අනිවාර්යයෙන්ම. වැරදුනා නම් අපි වැරදුනා අනිවා වැරදිච්ච දැමත් ඒ වගේම තියෙනවා. වැරදුනා නම් වැරදුනේ අපි ඒක අවිශ්වාස කරා. වරදින්නේ හරියටම දෙනවා උත්තරේ. අද ඉඳලා යන්න. ඔයා පැත්ත නිදාගත්තා ඒක. හඳුරු උන්ට මේක. දවල්ින් උදේ ඉඳන් මෙහෙදිලා මොකද හඳුරු මට මේකත් කියලා මම මේක ඉදිරිය කරන්නේ මේ නින්ද කියන එක අපි නින්ද කියන්නේ මොකද්ද? නින්ද කියන්නේ බොරුවක්. දැන් මම නිදාගනිද්දි මම මේක ඇතුළට එනවනේ. මේකනේ නිදාගන්න මේ ඇඟ නිදාගන්න. टीवी को ऑफ करा है वेड़ करा ने आई हरिने टीवी के दम माँ और बहुत मार भी चलने लिए थे एक दम पता हम इसे मार तीनों ने तंग एक आपी बे बना दिया था खुशले माँ दी उन्हाँ में एक बिन्ने कब मिली का मने एक खुशले माँ दी उन्हाँ में बिन्ने तो मामा ने दाग मरने इंडिया ने पहले देखा कोई दावा सर ඒක මේ කායික අවශ්‍යතාවය නිසා ඒක මේක රිකවරි වෙන්න එපේ. කායික අනිවාර්යෙන් නිින්දක් අවශ්‍යයි. ඔව් ඔව්. ඒක දැනෙනවා. මේක අර පෑය 6 ක නිින්ද කියන එක බොරුවක්. එහෙම ඕනේ නැහැ. ඈ? හැක්කුමන නැද්ද? ඕනේ නැහැ. බු හැබැයි මෙහෙමයි. කෙලස් කෙලස් කියන්නේ සිටිවිලි වැඩ කරන, මනස වැඩ කරන මිනිස්සුන්ට පෑය 8ක් නෙවෙයි 10ක් විතර ඕනේ. එනර්ජි වේස්ට් වෙනවානේ. දැන් අපිට එහෙම හිතන්න දේවල් නැහැනේ. හද සාක්ෂිය පිරිසුදු වින්දා. එතකොට විනාඩි 5ක නින්දක් ගියත් ඇති. එතකොට දවසම නින්දා ගන්න. ඔව් රිකවරි කරනවා ඔක්කොම ශනිකව රිකවරි කරනවා. දවස අපිට දිගටම වැඩ කරගන්න. ඔව්. අන්නේ වගේ. දවසක් නින්දා ගත්තා වගේ. විනාඩි 5ක් නිද ගියව දවසක් නින්දා ගත්තා වගේ වෙනවා. මේකයි තියෙන්නේ. මම දැන් මට නිහ නින්ද යන්නේ අඩුවේ නින්ද යන්නේ. අවසානයෙන් අපිට එන්න පුළුවන් අපි කිසිම දෙයක් නොකර ඉන්න මට්ටමද මේක මොකක්ද කරන්න ඕන කියන්නේ අමුතුවෙන් කරන්න දෙයක් නැහැ වෙන දේ තමයි වෙන්නේ විශේෂයෙන් කියලා කරන්න ඕන නැහැ නෑ නෑ කොහොමත් ඒක වෙනවා
हाँ